මාතෘකාව සත්‍ය ගවේෂණය දර්ශනීය ලැබෙන තුරු අප සාකච්ඡා කරන්නේ මේ ධර්මයේ සත්‍ය ගවේෂණිය. නමුත් මේ සත්‍ය ගවේෂණිය යටතේ යන්නේ ඇයි අපිට ඕනම් මාතෘකාවක් අරගෙන කතා කරන්න පුළුවන්. අද පින්වත්නි මේ සත්‍ය ගවේෂණිය යටතේ පෙන්වන්නේ අපි මේ බුද්ධ දර්ශනය කාලයක් යනකොට ඇති වුණු ප්‍රධාන වෙනස් වීම දෙකක්. අද සත්‍ය ගවේෂණයට පින්නන්නේ ඒක. දැන් පින්නත් මේ තථාගත සම්මා සම්බුදුන් වහන්සේගේ ධර්මය එක. එතන එකම සත්‍යයි. ඊළඟට පින්නත් මේ කල්යාවි මේ ධර්මයේ මේ ඔබ දන්නවා හැම කෙනෙක්ම මේ සිද්ධාර්ථ කියන කවුසා ಭಾರತේ දැන් ඉන්දියාවේ නේපාලයේ කියන බුද්ධ දේශය දැන්. ඒ හරිය තමයි පහත. එත සම්මා සම්බුද්දපත් වුණා.
බුදු වෙලා මහන්සේ දීර්ඝව 45 අවුරුද්දක් ධර්ම දේශනා එකිටින් මේ ධර්මයේ පින්නම් කාලයත් එක්ක සම්බන්ධ වෙනකොට මේ ධර්මය අර කලින් ඒ තථාගත දර්ශනයේ වශයෙන් දේශනා කරපු ධර්මයේ ප්‍රමාණිකූල වෙලෙයි. ඒකට හේතුව මොකද්ද? පළවෙනි හේතුව දැන් ඔබ දන්නවා. ඒ ගෞතම බුදුහාමුදුරුවෝ වැඩ වෙන කාලේ ජීවමාන කාලේ ඒ තථාගත සම්මා සම්බුදුරන් වහන්සේ පරිනිර්වාණයට පත් වෙන ඒ සූදානම් වෙලා ඒ පරිනිර්වාණයට පත් වෙනකොටම ඒ එදා හිටපු ඒ භික්ෂූන් අතර ඒක සංඝරත්න නෙමෙයි භික්ෂු එක භික්ෂුවක් ඒ බුදුහාමුදුරන්ගේ පරිනිර්වාණයත් එක්ක මෙන්න මෙහෙම දෙයක් කිව්වා. මොකද කිව්වේ? අපිට අනුශාසනා කරන ආවාද කරන ඒ මෙතෙක් කල කියපුවේ ලොකු නායකයා බුදුහාමුදුරුවෝ. එයි පරිනිර්වාණයට ගියාගන්නේ ඒ කතා කරනම්. ඒකට තේරෙන්නේ නැහැ පරිනිර්වාණයට පත් වෙනවා. එයා නැති වුණා. දැන් පුළුවන් අපිට ඕන හැටියට අපිට මේ වැඩේ කරගෙන යන්න. ඒක පින්නත් මතුනේ වෙන දැනකින් නෙමෙයි. දැන් භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාගෙන සිවණක් පිටසකින් මතුනේ කොතෙන්ද කියලා දැන් අපිට පේනවා. ජීවෝ මාන බුදුරන් වහන්සේ ඉඳලා පින්වම් පාන දවසේම මේ ඇති වෙච්ච දෙයක්. එතකොට දැන් අපිට පේන්න ඕන මේ කතාව කියන්නේ මොකද? යමක් අපිට තේරුම් කරගන්න එදා. එහෙනම් බුදුහාම ඒක එක වෙලාවෙන් පහළ වෙච්ච එකක් නෙමෙයි. බුදුහාමුදුරුවෝ ජීවමාන ඉන්නකොටම බුදුහාමුදුරුවොත් එක්ක විරුද්ධ කට්‍යයක් හිටියා. භික්ෂු. ඒ කියන්නේ මේ පරිපාලනයට විරුද්ධව අදහස් වලට විරුද්ධව කියන කට්‍යයක්. අද එහෙම නෙවෙයි මේක කියන්න බෑ. අදත් එහෙම ඉන්න ඕන ඒක සූසුකම. එදත් තිබුණා නම් අදත් එහෙම ඉන්න ඕන. දැන් මේ අතර මේ යමක් අපිට පෙන්වලා දෙන්නේ මොකද? ඉතින් එහෙමනම් පෙන්වන්නත් පටන් ගත්ත ඉතින් නම් බුදුහාමුදුරුවෝ පරිණාමය පත් වෙනවත් එක්කම ওই විදිය ස්වභාවයක් වුණා නම් අද මෙතෙක් අවුරුදු 2500ක් යනකොට ධර්මයට මොකක් වුණාද කියලා ඔය අතට අමුතුවෙන් කියන්න දෙයක් නෙමෙයි. නමුත් පින්නක් නේ ඒ වරින් වර බුද්ධිමත් මිනිස්සුන් මතුවෙනවා. ඒ එකනේ තමයි නාගර්ජුන කොණ්ඩ. ඒ නාගර්ජුන කොණ්ඩ කෙනෙක් කෙනා ඒ තථාගත දර්ශනීය දැක්ව කෙනෙක් නෙමෙයි. හැබැයි මහාම බුද්ධිමතෙක්. අපි කතා කරන විදිය ගත්තාම වචන වලින් ගත්තාම මහාම බුද්ධිමතෙක්. මේ අත මේ ධර්මයේ පුළුවන් තරම් පරිශීණිය කර එමෙතන ඉගෙන ගත්තා. එමෙතන දැනගත්තා. ඒ දැනීම ලබාගෙන එතුමා මේ ධර්මයේ ඒ තථාගත සම්පූර්ණ දර්ශනය යම් ආරේ යම් ආකාරයකින් බෙදුවා. මහා යානේ උත්තම යානේ කියන එකයි අදහස. උත්තම යානය මහා යානය කියලා මේ නාගර්ජුන කොණ්ඩ ප්‍රධාන වෙලා මේ තථාගත දර්ශනය දෙනවා. එතකොට එදිනෙන් තමයි පින්වත්නි අද මේ බුදුහාමුදුරන්ගේ ධර්මයේ යම් කොටසක් වෙන් වුණා. වෙන් වෙලා මහායාන බුද්ධාගමී කියලා ගත්තා. මහායාන බුද්ධාගම. දැන් අපිට පැහැදිලිව පේනවා ඔතෙන්දි වෙනස්කමක් ඇති වුණා. මෙන්න මේ විදිහේ වෙනස්කමක් ඇති වෙනකොට සත්‍ය නම් එකයි. සත්‍ය ලෝකෙ දෙකක් නැහැ. ඒක නිසා එතන ඊට පස්සේ සත්‍ය දෙකක් නැති නිසා දෙකක් වශයෙන් මතුවෙනවා. දෙකක් සත්‍ය නම් එකයි. දෙකක් ආව සත්‍ය නෙමෙයි. දැන් ඉතින් මතුනේ මොකද්ද? ඔයිට ප්‍රතිවිරුද්ධව ලංකාව, සියම, ගුරුමිය, ලාවජි ওই රටවල් වලින් මතුනේ මොකද්ද? ඈ තේරවාදී. දැන් තේරවාදී කියනකොට සමහර අත කියන හීනයානේ කියලා. තේරවාදී කියලා කියන්නේ තේරවාදී කියන්නේ රහත් අතෝ එමෙතන රහතන් වහන්සේලා පහළ වෙන මාර්ගය. ඒ කියන්නේ තේරවාදී. ඒ කියන්නේ තේර කෙනෙක් හැටියට තේර වරේකු තේර වරියක් වශයෙන් ඉඳලා සියලුම කෙනෙක් ප්‍රහේණ කරලා රහත් වෙන්න පුළුවන්. එහෙනම් සසර ගමනේ උන ගන්න පුළුවන්. ඒක දැන් එදල වයි කියන වචනේම තියෙනවා. අතන මහා යානය මෙතන තේර වාදේ. මේ වාද යාන කියන ධර්ම බුද්ධ දාසෙන්ද නැහැ. දැන් පින්වත්නි අද ලංකාවේ බෞද්ධයෝ ගත්තාම
හුඟක්ම ධර්මයෙන් ශිෂ්ට සම්පන්න ඉතාම ගුණවත් ඉතා ගුණ සම්පන්න නීති රීති මාලාවෙන් යටත්ව මේ තීරවාදී ලංකාවය තුන බුදුහාමුදුරන්ගේ කාලේ ඉඳලා අපි පැත්තකින් කතා කරනවා නම් තීරවාදී පැත්ත තමයි ගුණ ධර්ම වලින් හැසිරීම පන් සම්බන්ධව හොඳම දෙයක් කියලා. ඒකත් තථාගත සම්මා සම්බුදුරන් වහන්සේ ධර්මය. නමුත් පින්වත්නි ඒ වගේම මහායානීය ධර්මයේ ගත්තොත් මේ මහායානීය ධර්මයේ පොත් වැඩි හරියක් තියෙන්නේ පාලියෙන් නෙමෙයි සංස්කෘත. ඒ සංස්කෘත භාෂාවෙන් තමයි ඒක ලියලා තියෙන්නේ. මේ මහායානීය භාගදුරට බලයි දර්ශනය. උන්ට දර්ශනයක් පිළිබඳව තියෙනවා. පාලියෙන් ලියාපු පාලියෙන් පෙන්නපු තේරවාදීය කියන ධර්මයක් මේ මහායානීය කියන ධර්මයක් දැන් කොටස් දෙක. දැන් අපි කියනවා නම් පින්වත්නි මහායානීය ගැන කතා නොකර බුද්ධ දර්ශනය ගැන කියන්න බෑ. තේරවාදය ගැන කතා නොකර බුද්ධ ධර්මයේ තියෙන උතුම් සීලය ගැන කියන්න බෑ. තේරුම් කරගන්න. එතකොට මේ දෙකම බෙදා ගැනීම නිසා වුණු වෙනසක් විතරයි. නමුත් තථාගත සම්මා සම්බුදුරන් වහන්සේගේ ධර්මයේ ওই දර්ශනියක් තියෙනවා, ওই සීලයක් තියෙනවා. දෙකට බෙදා ගත්තාම පින්වත්නි අපිට උනේ මොකද්ද කියන එකයි වසර තේරෙන්නේ. මේ අවුරුදු 2500ක් යනවා. ඒක බොහොම බුද්ධියෙන් බලන්න ඕන නැත්නම් තේරෙන්නේ. එමුකෝ දැන් අපේ අපේ ලේ මස් ඇට නැහර විනිවිද ගිහිලා තියෙනවා. මේ කියන වචන. ඒකට බුදුහාඳුරෝ කියලා අපි ගන්න කාටද? අපි සාමාන්‍යයෙන් කතා කරන්නේ බෝයිසත්තු කෙනෙක් සසරේ ඉන්නවා. බෝධිසත්ව කෙනෙක් සසරේ ඉන්නවා. කොහොමද බෝධිසත්වයාගේ ලක්ෂණ? මේ බෝධිය සම්පූර්ණ කරන කෙනාගේ මේ බුද්ධ කියන තන්ත්‍රේ එන්නේ බෝධිසත්වය. ඔය කියන්නේ මහායාන පැත්තෙන් මේ කියන්නේ. මේ බෝධිසත්වය සසර පාරමී නම් දස පාරමී යන්නේ දස උපපාරමී, දස පාර, මත පාරමී. ඔය පාරමිතා සම්පූර්ණ කරනවා. මේ බෝධිසත්වය. මේ කියන්නේ මේවක් ගැන කියන්නේ. එර මේ බෝයිසත්වයේ කියන්නේ කවුද? දැන් එතකොට මහායානෙ විදියට ඔබ බෝයිසත්වෙද්ද? මගේ ප්‍රශ්නයක් නේද? බෝයිසත්වෙද්ද? බෝයිසත්වයේ කටයුත්ත මොකද්ද කියලා කියන්න. උපනුපන් ජීවිතේ බෝයිසත්වයේ කියන ස්වභාවය. බෝයිසත්වය කෙනෙක් කෙනා උපනුපන් ජීවිතයේදී සත්ව සංඥාව, ජීව සංඥාව, ආත්ම සංඥාව මේ කියන කිසිම සංඥාවක් එයා ගන්නේ නැහැ. මේ ඉන්ද්‍රිය පහෙන් එයා වින් කරන්නේත් නැහැ. එයා සම්පූර්ණම එහෙම ඉඳගෙනයි අසීමිත අපරිමිත පුණ්‍යස්කන්ධයක් රැස් කරන්නේ. ඒ තමයි බෝධිසත්වය. එතන පුණ්‍යස්කන්ධයක් කියලා ධර්මයක් පිළිගන්න. ඒතොර ඒ කියන්නේ පුණ්‍යස්කන්ධයකින් හැරෙන්න වෙන කිසි ක්‍රමයකින් ඉන්න බෑ මෙතන. අසීමිත පුඤ්ඤස්කන්ධයක් දැක්කොත් එතකොට ඒ ධර්මයන්ව ගත්තොත් ඒ මහායානියන්ව ගත්තොත් ඒ බෝසත්ත්වයන්ගේ අර්ථය උන්වහන්සේ බලාපොරොත්තු වෙන උතුම්ම දේ මොකද්ද? බෝසත්ත්වයක් වශයෙන් සත්‍ය උපුද්ගලිය පිළිගන්න ලෝකෙ සියලුම සත්‍ය උපුද්ගලිය පිළිගන්නවා නම් සංඤී අසඤ්ඤී නවසඤ්ඤී නාසඤ්ඤී මේ සෑම කොටම සත්‍යය මේ සියලුම සත්‍යය අනුපාදි ශේෂ නිර්වාණ ධාතුවට පත්කල යුතුයමය. ඒ කියන තේවාවෙන් නම් තමයි සියලුම ධර්මයන් සම්පූර්ණ. දැන් ඔයතර පෙන්නවා කවුද මේ බෝසත්ත්වය කියන්නේ? අන්න බෝයි දැන් මහායාන ක්‍රමයට ඔය දන්න දැන් බෝසත්ත්වය කියන්නේ කවුද කියලා. දැන් ඔයතර බලන්න පුළුවන් ඔය ක්‍රමයට මහායාන ක්‍රමයට බෝසත්ත්වය කියන්නේ. දැන් ඔයතර මේ හොඳ පැහැදිලි දෙයක් වෙන්නේ මේ බෝධිසත්වයේ ලක්ෂණ. දැන් බෝධිසත්වය තුළ මොනවද තියෙන්නේ? සත්‍ය සංඥාව නැහැ. ජීව සංඥාව නැහැ. ආත්ම සංඥාව නැහැ. ඒ එකක්වත් කියන නම් බෝධිසත්වෙක් නෙමෙයි. ඒ එතුමා මේ ලෝකෙ පිළිගන්නේ සත්‍යයේ පුද්ගලයෙක්, දෙවියෙක්, බ්‍රහ්මයෙක්, මාරෙක් ඉන්නවා. එතකොට සංඤී, අසඤ්ඤී, නෙවසඤ්ඤී, නාසඤ්ඤී කියලා සත්‍යෝත් තියෙනවා. මේ සියලුම සත්‍යෝ
anupadi sesa nirwana dhatuwata patkala yutumaya kiyana e uttareetara putum adahasen tamai pinnatne me sasara indagena punnya skandaya ras karanne dan oba bodhisattwayata kiyala obata balanna awasara thiyena oba tuli mahayani tanu eka thamai mahayani ඉතින් පින්නාටි එතකොට මේකේ තේරුම මොකද්ද සෑම කෙනෙක්ම සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා සියලුම ක්ලේශ ප්‍රහීණ කරනවා බුදු වෙනවා කියන අර්ථය දැන් මෙන්න මේ අදහස මහායාන දර්ශනයෙන් ප්‍රකාශ වෙනකොටම ලංකාව සියම බුරුම කාම්බෝජය මේ කියන රටවල් වල ඉන්න අර දැන් තේර කියලා කියන්නේ දැන් ඉවර කරන්න පුළුවන්. එතකොට සාමාන්‍ය මිනිස්සේ බණ දහම් ඉගෙනගෙන මේ තේරවාද ඉගෙනගෙන සාමාන්‍ය මිනිස්සේ පැවිදි වෙලා ಗುಣ ධර්ම රැකලා බණ දහම් ඉගෙනගෙන ඒ මාර්ගඵල ලබා ගත්තාම කියනවා රහතන් වහන්සේ. ඒක තේරවාදය. අන්න ඒ විදිහට තමයි මේ ලංකාවේ උගාද්දිනේ කටයුතු කරන්නේ. නමුත් පින්වත්නි මේ කියන මේ තේරවාදයෙන් පෙන්නන මේ උසස් ගුණ ධර්ම ඒ වගේම මහායානෙන් පෙන්නන දර්ශනවාදී උසස් ගුණ ධර්ම වල තොර බුදුදහමක් අපිට කතා කරන්න බෑ මේ දෙකම අරගෙන තමයි කතා කරන්නේ ඒ දෙකම අරන් කතා කරන්නේ දෙකක් නෙමෙයි එකක් බුදුහාඳුරේ වර්ථ කරේ නම් මහායානෙත් නෙමෙයි බුදුහාඳුනන් විරුද්ධ කරේ තේරවාදෙත් නෙමෙයි. දැන් අපිට මෙන්න මේ ප්‍රශ්නෙට මුහුණ දෙලා තියෙනවා. මෙන්න මේ ප්‍රශ්නෙට මෙහෙම අවුරුදු 10 කරන මුහුණ දෙනකොට ඔයත් නොදන්න දෙයක් ඔයතුන සිද්ධ වෙනවා. අන්න ඒ දෙයි මම මතක කරලා දෙන්න. ඒක ඔයත් කවදාද දැක්කේ නැහැ මෙහෙම දෙයක් වුණාද කියලා. ලොකු ප්‍රශ්නයක් මතුණා. අපි පුළුවන් තරම් මේ ලංකාවේ නැත්තෝ බුදුහාඳුනන්ගේ සම්මා සම්බුදුරන් වහන්සේකින් අයින් වුණා. අපි මේ කියන්නේ දුස්ති. චින්තනය හරහා. අයින් වෙලා අපි කවුරු කාටද කිට්ටුනේ? රහතන් වහන්සේ ළඟට කිට්ටුවා. ඒ කියන්නේ අපිට කවදාවත් බුදු වෙන්න නම් බෑ. බුදු වෙන්න නැතුව පව සිද්ධ වෙනවා. මේ රහතන් වහන්සේ කෙනෙක් වුණත් කමන්නේ නෑ. ඒක නම් පුළුවන්. මෙන්න මේ අදහස අපේ සන්තහනේ තියෙනවා. තාවෙදීන් කියනවා නම් බුදුහාඳුරුව කියන්නේ මේ ශාසනය වෙන කෙනෙක්. රහතන් වහන්සේ කියන්නේ මේ ශාසනය තවත් කෙනෙක්. මෙන්න මේ හැඟීම ඔයත් අයින් කරන්න බෑ. නමුත් මෙන්න අනිත් තුන් ලෝකේ දන්න තථාගත සම්මා සම්බුදුරන් වහන්සේ මේ ප්‍රශ්නට උත්තර දීලා තියෙනවා. ඒ මම දන්නේ නැහැ හුඟක් දෙනකොට මේ පාඩම් ඇති මේ අත දන්නවා ඇති පොත්පත් වලින්. ඒක තමයි මම ඔයතුට ප්‍රකාශ කරන බුද්ධ සූත්‍රය. බුද්ධ සූත්‍රේ මේ බුද්ධ සූත්‍රයේ තිබුණේ නැත්තම් මේ ප්‍රශ්න අපිට උත්තර නැහැ. කිසි කෙනෙක් කියාලෙන්නේ නැහැ. ඒතර බුද්ධ සූත්‍රයේ කියන ධර්මය අද ඔයතුට බලන්න පුළුවන්. මේ මම කියන කතාවක් නෙමෙයි. මේක බලන්න පුළුවන් පොත්පත් වල බුද්ධ සූත්‍රයේ බැලුවොත් ඔබට මේ ගැන වටහා ගන්න පුළුවන් මේ බුද්ධ සූත්‍රය කියන්නේ මොකද්ද කියලා කියනවනම් මම බුද්ධ සූත්‍රය කියනවා ලෝතරා සම්මා සම්බුදුරන් වහන්සේ එදා අපි දැන් මේ කතා කරන විදිහට රහතන් වහන්සේ කියන කෙනෙක් කරගන්න සාමාන්‍ය කෙනෙක් නෙමෙයි රහතන් වහන්සේ කියන්නේ සසර ගමන ඉවත් කරපු කෙනෙක් සසර ගමන නිදහස් වෙච්ච කෙනෙක් බුදුහාමුදුරුවෝ කියන්නේ සසර ගමන ඉවත් කරපු මේ දෙන්නම දැන් අහනවා කථාගම සම්මා සම්බුදුන් වහන්සේ අහනවා රහතන් වහන්සේගෙන් හැබැයි ওই ප්‍රශ්නේ අහන්න ඕන ප්‍රශ්නයක් නෙවෙයි එදා බුදුහාමුදුරන්ට ওই ප්‍රශ්නේ නෑ රහතන් වහන්සේට ওই ප්‍රශ්නේ නෑ ওই ප්‍රශ්නයක් මතු කරා ඒ ප්‍රශ්නේ මතු කරේ අපිට ප්‍රශ්නයකට උත්තරයක් හොඳට තේරුම් ගන්න බුදුහාමුදුරන්ට ප්‍රශ්න නෑ රහතන් වහන්සේට ප්‍රශ්න නෑ නමුත් බුදුහාමුදුර ප්‍රශ්නයක් මතු කරනවා බුද්ධ සූත්‍රය කියලා දැනගන්න රහතන් වහන්සේ අහනවා රහතන් වහන්සේ අහන්නේ කවුද බුදුහාමුදුරුවෝ ඔබේ මගේ වෙනස මොකක්ද
දැන් අපිත් අදහන්න ඕන ප්‍රශ්නයක්. ඔබේ මගේ වෙනස මොකද්ද මේ බුද්ධ සූත්‍රය කියන්නේ? එතකොට පැනල උත්තර දෙන්න යන්නේ නැහැ රහතන් වහන්සේ. පැනල උත්තර දෙන්න යන්නේ නැහැ. මම දන්නවා එහෙම අමුතු හැඟීමක් ඇති කරගන්න. උන්වහන්සේ නිශ්ශබ්ද වෙනවා. නිශ්ශබ්ද වෙලා ටික වෙලාවක් ඉඳලා කියනවා නමස්කාර කරලා කියනවා ඔබ වහන්සේම උත්තර දෙන්න. ඒ කියන්නේ තථාගත සම්මා සම්බුදුරන් වහන්සේට උත්තර දෙන්න කියලා. කවුද කියන්නේ? රහතන් වහන්සේ. නැත රාගනා උත්තර දෙන්න පුළුවන්. ඒක දුන්නම බුදු සූත්‍රය වෙන්න. දැන් මම තේරුම් කරගන්න. එතෙන්දී ලෝතර සම්මා සම්බුදුරන් වහන්සේ කියනවා ඔබේ මගේ වෙනසක් නැහැ කියලා. මෙන්න පින්නාටි තැන. එතකොට තථාගත සම්මා සම්බුදුරන් වහන්සේගේ බුදුහාඳුරන්ගේ නැහැ. තථාගත සම්මා සම්බුදුරන් වහන්සේ රාගන් වහන්සේගේ වෙනසක් නැහැ. ඒතොර සමස්ත ලෝකයේ කිසිම මේ ඉන්ද්‍රිය පරිශීලනය කරන ප්‍රත්‍යඥ කෙනෙකුට කියන්න පුළුවන් නෑ බුදුහාමුදුරුවෝ රහතන් වහන්සේ කිව්වෙ නැහැ තියෙනවා. එහෙම කිව්වනම් ඒක බලවත් මිත්‍යා දෘෂ්ටිය. ඒක බලවත් මිත්‍යා දෘෂ්ටිය. එහෙම කියනවනම් ඒ කියන්නේ රහතන් වහන්සේ අඩු ගණේ දාන්න බුදුහාමුදුරුවෝ ඉහළ ගණේ දාන්නේ අපේ මේ ඉන්ද්‍රිය වල තියෙන දෝෂ නිසා. ඒකට හේතුනේ මේ මහායානයේ තේරවාදී. හොඳට තේරුම් ගන්න මේක අපිට වෙච්ච දේ. නමුත් පින්වත්නි බුද්ධ සූත්‍රය අපිට පැහැදිලි උත්තරයක් දෙලා තියෙනවා. ඒ කියන්නේ ලෝතර සම්මා සම්බුදුරන් වහන්සේ යමක් විවෘත කරා නම් පින්වත්නි ඒව වෙනස් වෙන්නේ නැහැ. ඇයි? උන්වහන්සේට වචන නැහැ. උන්වහන්සේ වචනේ ඉන්න කියන දනකට නෙමෙයි ඉන්නේ. ඒක නිසා උන්වහන්සේට වරදින්නේ නැහැ. චින්තනයේ ඉන්න කෙනෙකුට වචන තියෙන කෙනෙකුට වරදිනවා. ඒ වචනේ වෙනස් කරන්න වෙනවා. බුදුහාමුදුරුව සම්පූර්ණම මේ මනසේ නිදහස් වෙලා සිතේ නිදහස් වෙලා රූප ධර්මයන් නිදහස් වෙලා වැඩේ නාම රූප දෙකම නිදහස් වෙනවා. එතකොට ඒ ඇත්ත වචන පාවිච්චි කරනවා. ඒ වචනයක් පාවිච්චි කරොත් ඒක කවදාවත් අතීතයට හෝ වේවා කතා කරන වර්තමානයට හෝ වේවා අනාගතයට හෝ වෙනස් වෙන්නේ නැහැ. කිහිම්. ඒක නිසා එකම සත්‍යයක් කියුවේ. එකම සත්‍යයක් වෙනස් වෙන්නේ නැහැ. බුද්ධ දර්ශනයෙන් ලබලා යමක් කියනවනම් ඒක වෙනස් වෙන්නේ නැහැ. දැන් ඔබට තේරෙනවා බුදුහාමුදුරුවෝ පිළිතුරු දුන්නු හැටි. රාතන් වහන්සේ ඔබේ මගේ වෙනසක් නැහැ. අද ජගතේ ඉන්නවද එහෙම කියන්නේ? වෙනසක් තියෙනවා. දැන් ඔයත් ඒක ඒකෝ යන්නට බාරයි. මේ සූත්‍රයේ පෙන්ලා උයන්ට බාරයි ඒක නිගමනය ගන්න. එහෙම ජගතේ ඉන්නවද? ඔයතර සැකරන් තියෙන්නේ බුද්ධ සූත්‍රේ බලන්නේ විතරයි. මේ කියපු දේ සමහර එහෙම වෙන්න පුළුවන් කියලා ඔයතර බලන්න පුළුවන් බුද්ධ සූත්‍රේ ඕන. තව සැකරන්. දැන් පින්නත් නේ ඊළඟට එතනින් නැවතුනේ නෑ බුදුරණන්. ඔබේ මගේ වෙනසක් නැහැ. උන්වහන්සේ කියන මේ විදිහට මම කියල කියන්නේ බුදුහාමරු මම කියල කොට බුදුහාමරු මමෙක් නැහැ. අපි කතා කරන බාහතර. මම කිසි කෙනෙකුගේ ගුරු උපදේශයක් නැතුව මා තුළින්ම මේ තථාගත දර්ශනය දැක්ක. ඒක නිසා නායකත්වය මට හිමි වෙනවා. මේ නායකත්වය හිමි වෙනවා කියලා කියන්නේ ධර්මීය වෙනසක් නෙමෙයි. නායකත්වය කියන්නේ නායකත්වය හිමි වෙනවා. ඒක ධර්මීය වෙනසක් නෙමෙයි කියන්නේ නායකත්වය හිමි වෙනවා කියලා. මට නායක ඒ කියන්නේ ගෞතම බුදුහාමුදුරන්ගේ සාසනය කියලා කියනවා. දැන් අපි කියන්නේ ගෞතම බුදුහාමුදුරන්ගේ සාසනය. ඇයි? එතන තියෙන්නේ මේ අනන්ත ප්‍රමාණ මිනිසුන් අතරේ සාමාන්‍ය සිරිමැක් කුමාරය කියන්නේ මිනිස්සෙක් වශයෙන් ඉපදිලා ඒ ඇත්ත පෙනී හිටියේ නෑ දෙවියන්ගේ බලයක් අරගෙන එමෙතන දෙවියන්ගේ එමෙතන ආශිර්වාදයක් අරගෙන එමෙතන තවත් කෙනෙකුගේ ආශිර්වාදයක් අරගෙන එමෙතන යම් කිසි කෙනෙකුගේ බලවේගයක් අරගෙන යම් කෙනෙකුගේ ප්‍රතිරූපයක් නිරූපණය කරගෙන උන්වහන්සේ ඉදිරිපත් වුණේ නැහැ. මිනිස්සෙක් වශයෙන් නිපදලා මිනිස්සෙකුට කරන්න පුළුවන්. මිනිස්සෙකුට යන්න පුළුවන් ඉහළම තත්ත්වේ. උන්වහන්සේ අපිට ප්‍රකාශ කරා. මිනිස්සෙකුට පුළුවන් බුදු වෙන්න. මිනිස්සෙකුට පුළුවන් ඔත්තිය මන්නේ ජය ගන්න. නිර්භයව කියපු උත්මයය ඒක. මේක දේවහාස්කමක් නෙමෙයි. එමෙතන අන්න විශ්වාස නෙමෙයි. මේ ප්‍රශ්න වලට අපිට පිළිතුරු මේ ජීවිතේ ලබන්න පුළුවන්. සාන්තිකයක්. දැන් ඔයතර පේනවා මේ බුද්ධ සූත්‍රය අරගෙන
බුදුහාමුදුරුවෝ දේශනා කළා. දැන් ඔය ඇත්තට මේ කතාව කියවම නොතේරෙන දෙයක් තියෙනවා. අන්න ඒක මතු කරගන්න. දැන් මේ කතාවට අහුම්බන්න නම් දැන් බුදු සූත්‍රය ඇහුවා. දැන් අපිට පේනවා තථාගත සම්මා සම්බුදුරන් වහන්සේ බුදුහාමුදුරුවෝ එකම තැනක ඉන්න බව බුදුහාමුදුරුවෝ ප්‍රකාශ කළා. ඒ වෙනසක් නැහැ කිව්වේ. නමුත් දැන් අපිට නැති ප්‍රශ්නයක් දැන් අපිට මතු වෙලා තියෙනවා. මෙහෙම කිව්වට මොකද්ද? මොකද්ද අපිට මතු වෙච්ච ප්‍රශ්නේ? මෙතන තියෙනවා. දැන් ලෝතුරා බුදුහාමුදුරුවෝ ශ්‍රීමකේම දේශනා කරනවා. බුදුහාමුදුරුවෝ රහතන් වහන්සේ දෙන්නෙක් නෙවෙයි කියලා. දැන් අපිට ප්‍රශ්නයක් තියෙනවා. අපිට තියෙන ප්‍රශ්නේ මොකද්ද කියලා අපිට තේරෙන්නේ නැහැ. අන්න ඒ ප්‍රශ්නේ මම උත්තර දෙන්න ඕනේ. එතකොට ප්‍රශ්නේ නේරේ. ප්‍රශ්නේ තේරෙයි. අපි දැන් ගන්නවා බුදුහාඳුරුව වෙනම. දැන් මේ මේ ගැතු විදිහට බුදුහාඳුරුව වෙන් කරගන්න. බුදුහාඳුරුව බණ කියනවා කියලා හිතා ගන්න. එදා බුදුහාඳුරුව බණ කියනවා. ඔයත් බණහන ශ්‍රාවක. එතකොට බණ දේශනා කරන කෙනෙක් කියනවා අහන ශ්‍රාවකයෝ වෙයි. මේ එදා කරාතාව කියනවා. දැන් මොකද ඔයත් තියෙන්නේ? බණහන ශ්‍රාවකයෝ ඔයත් බණහන ශ්‍රාවකයෝ. බණ දේශනා කරන බුදුරාණන්. මෙතන දෙකක් පෙන්නන. උන්වහන්සේ කියනවා බණ කියලා අහලා ධර්ම දේශනා ඉවර වෙනකම්ම කියනවා යම් කිසි ධර්මයක් අරගෙන හොඳට විස්තර කරලා පෙන්නනවා විස්තර කරලා ඉවරන කියනවා තුම්මේ හිකිච්ඡං ආතප්පං අක්ඛාතාරෝ පතාල අන්න බුදුහාමරෝ හැම තැනකම කියනවා තොප තොප මේ කරගන්න මම මේ විරුද්ධ ක්‍රීමක් විතරයි කරන්නේ මේ තොප තොප මේ කියන්නේ බුදුහාමරන්ටද ඈ අසන ශ්‍රාවකයන්ට අසන ශ්‍රාවකයන්ට කියන්නේ තොපතොම කරන තොපතොම කරන කියන්නේ තමන්ම කරගන්නව නා. උතන සම්මා සම්බුද්ධ නිවේද තමාම ධර්මයේ දකින්න නම් සම්මා සම්බුද්ධ නෙමෙයි වචන නෙමෙයි චින්තනයෙන් කියලා ඉගෙන ගන්න එකක් නම් එතන සම්මා සම්බුද්ධ නෙමෙයි. ඒක පාඩමක්. දැන් මේ කතා කරන වචන පාඩමක් උයතුන් දෙන්න. නමුත් පින්වත් මේ ඒ තථාගත දර්ශනයේ චින්තනිය නෑ. මනේ නිදාසෙල. ඒක ඉදිරිපත් කරන්නේ නැහැ කියන්නේ බයයි. මේ ලෝකේ තියෙන භාවනා මධ්‍යස්ථාන කෝටි ප්‍රකෝටි ගන්න ගත්තා. ගා උපදින් කියලා ගත්තා. ඒක අපිට කියන්න පුළුවන් උපදින් කියලා. නමුත් එතන තියෙන විශාල වරදක්. ඒත් වරද කරගත්තේ මොකද්ද? මනේ මේ ඉඳගෙන ඒගොල්ලෝ රැවටලා ඉන්නේ. මේ තථාගත දර්ශනයයි පුතු. මේ තථාගත දර්ශනයෙන් ප්‍රතිඵල නම් අපිට ගන්න පුළුවන්. ඒතර මෙන්න මෙතන ඉන්නේ පින්නන්නේ විශාල අභියෝගයක් ධර්ම දේශනා කරනකොට පහළ වෙනවා. මේ අභියෝගය තමයි අපිට තියෙන අභියෝගය. ලංකාව විතරක් නෙමෙයි අද 50 කෝටියක් ජනයා තථාගත දර්ශනීයට දර්ශනීය නෙමෙයි බුද්ධාගම කියන එකට පිළිගන්නවා. 50 කෝටියක් මේ ලෝක ජනෙයි. 5 කෝටියක් ජනයා අද බුද්ධ දර්ශනෙ නැමෙලා ඉන්නවා. තවත් ඊට වැඩි ප්‍රමාණයක් මේ ධර්මයේ ගන්න කැමැත්තෙන් නමුත් පින්වත්නි මේ බුද්ධාගම බුද්ධාගම කියලා ගත්තොත් බුද්ධාගම කියන වචනේක වරදක් නැහැ කිව්වට බුද්ධ දර්ශනය මේ බුද්ධ දර්ශනය කියන ධර්මයේ තමයි අවශ්‍ය මේ දර්ශනය තමයි මුන්නන්නේ බුදුහාමරන්ගේ හදවත හදවතේ කියලා කියන්නේ අපි කතා කරන වචන ඒතර බුදුහාමරන්ගේ හදවත මොකද කියලා ඇහුවොත් බුදුහාමරන්ගේ හදවත මොකද කියලා චතුරාර්ය සත්‍ය ධර්ම වෙනමකුත් නෙමෙයි චතුරාර්ය සත්‍ය ධර්මයේ කියන එක පින්වත්නි අපි වචන වලින් කතා කරාට වචන වලින් කතා කරන එකක් නෙමෙයි ඒක තමයි දර්ශනය ඉතින් පින්වත්නි ඔබල දැන් ඇහුවට තවම තේරෙන්නේ නැහැ මේක අපි චතුරාර්ය සත්‍ය කිව්වම චතුර කිව්වම හතරක් තියෙනවා චතුර කිව්වම හතරක් තියෙනවා සත්‍ය හතරක් ප්‍රකාශ කරන වගේ ඔයතර පේන්නේ පොත්පත් වල එහෙම ලියලා තියෙනවා හැබැයි මහාඳුරුණක් කියන හැම මෙතන සත්‍ය හතරක් කියලා බුදුහාමුදුරුව සත්‍ය හතරක් දේශනා කරන්නේ නැහැ. බුදුහාමුදුරුව දේශනා කරන්නේ එකම සත්‍යයි. ලෝකේ තියෙනෙත් එකම සත්‍යයි. හතරක් නම් සත්‍ය නෙමෙයි. හතරක් තියෙන නම් සත්‍ය නෙමෙයි. දෙකක් තුනක් සත්‍ය නෙමෙයි. සත්‍ය නම් එකයි. ඒතර මේ චතුරාර්ය සත්‍ය කිව්වහම මෙතන එක තේරෙන්නේ නැහැ. මේ පද දෙකෙන් ලියමු කන්ද කියලා. සත්‍ය එකයි. සත්‍යානං චතුරෝ පදක්. පද හතරක්. එකම සත්‍යයේ පද හතරකින් විස්තර කරනවා. ඒක තමයි චතුර කියන්නේ. චතුර කියන්නේ දක්ෂ.
එතන පෙන්නන්නේ දක්ෂ. දක්ෂ ලෙස විස්තර කරනවා. සත්‍යානං චතුරෝ පදං. එකම සත්‍යය මොකද්ද? දුක්ඛ සත්‍යය. පද හතරකින් විස්තර කරනවා. පින්වත්නි මේ බුද්ධ දර්ශනයේ 2500ක් මත වෙනකොට මේ කාල සීමාව ඉපිට ගත්තොත් අතට පුදුමාකාර කතාවක් තියෙනවා. එදත් ආගම් තිබුණා. බුද්ධ දර්ශනේ නෙමෙයි. එදා තිබුණු ධර්ම පින්නන් ත්‍රිවේදය. බුදුන් පාරේට. දැන් බුදුන් පාර උනාට පස්සේ අර වේදයට තව වේදයක් තිබුණා. අර්ථ වේදය. මෙන්න මේ අර්ථ වේදයෙන් තමයි මිනිස්යාගේ මිනිස්ය දිනුව කරන්නේ. එහෙමනම් මේ ලෝකේදම මනුෂ්‍යය දිනුව කරා යන්න මේ ලෝකේ භෞතික වශයෙන් හරි වෙන්නකෝ එකම උත්තරය තමයි ගෞතම සම්මා සම්බුද්ධ. ඒ විස්තර නැහැ. මේ කියපු දේ තේරුම්වත් ගන්න. මේ කියපු දේ. ඒ කියන්නේ සිදුවැත් කුමාරයෝ පහළ වෙන කාලෙත් මොනවද උනේ? ත්‍රිවේදී වේද තුනක්. අර ඒ බ්‍රාහ්මණා වේදකෝ සම්බ ධම්මී කියලා අපි නමස්කාර කරේ දෙන්න. අපි එතන අදාහරණ කරන්නේ නැහැ. අපි සෙල්ලම්පත් ඉස්සත් මේ සෙල්ලම්පත් කියන පොල් කටු වලට වයින් ගන්නෙත් නැහැ. ඒ පියායට අපි නමස්කාර කරමු. ඒක යම් පටන් ගැනීමක්. එතන මුල. හරිය ඉංග්‍රීසි ලොකු අකුරු උඩට සම්බන්ධ කරලා ගුවත් අයනු ආයනු කියන එක අපි ගණන් ගන්නවා. නැද්ද? ඒ වගේ මේ මුල කියන ධර්මයක තාම අපිට එතන එක තියෙනවා. දැන් මම කියන්නේ ඒ බ්‍රාහ්මණා වේදකු සම්බ ධම්මේ කියලා අපි නමස්කාර කරේ දෙන්න. අර්ථවේදයට. මේක පින්නන්ති අර්ථවේදයට. අර්ථවේදී ආරිය තථාගත සම්මා සම්බුද්ධ වහන්සේ ධර්මයෙන් පස්සේ මොකද මේ අර්ථවේදී? මේ අර්ථවේදී කියන්නේ අර්ථවේදී ගාක බරපතල තියෙන සත්‍යය. සත්‍යය බෑ. සත්‍ය දොරින කියන අර්ථ තමයි මේ අර්ථවේදී. දැන් අර්ථවේදී කියන්නේ අපි කියනවා යම් චතුරාර්ය සත්‍ය. සත්‍ය කියන්නේ එකයි. දුක්ඛ සත්‍ය. දුක තියෙනවා කිව්වට කාටවත් ඒක පැහැදිලි වෙන්නේ නැහැ. මොන වගේ දුකද කියලා නේද? එතකොට දුක කියන ධර්මය විචිත්‍රව විවිධව උඩා يعني යම් කිසි බුද්ධියක් තියෙන කෙනෙකුට නැති කෙනෙකුට සෑම කෙනෙකුට වටහා ගන්න පුළුවන් ආකාරයකට දුක ගැන කියadien. එතකොට දුක ගැන කියනකොට වෙන්නන්නේ දුක කියන එක ඉපේ හැරේ හදගත් ධර්මයක් නෙමෙයි. දුක හටගන්න අනන්ත ප්‍රමාණ හේතු තියෙනවා. අන්නේ අනන්ත ප්‍රමාණ හේතු. ධාවිදී කියන සූවිසි ප්‍රත්‍යයෙන් ඇතිවන හේතු. 24 ප්‍රත්‍යයෙන් හේතු ඇති. මේ හේතු මේ මූල ධර්ම පදනම් වෙලා තියෙන්නේ. ඒකට කියන්නේ සමුදය. තෘෂ්ණා මුල් කරගෙනම. සමුදය සත්‍ය. දුකට හේතුව මොකද්ද? තෘෂ්ණාව කියලා බුදුහාමුදුරුවෝ කියනවා. තෘෂ්ණාව කියලා එකක් කියවට ඒකේ ප්‍රත්‍ය 24ක් තියෙනවා. මේක ලේසි නෑ. 24 ආකාරයකින්ම දැනගෙන තියෙන්න ඕනේ. මේ තෘෂ්ණාව. ඒ කොතනද ඒක තියෙන්නේ? මූල පරයාය සූත්‍රයේ. මේ මූල පරයාය සූත්‍රයේ රැතු අහුව බලුවත් පෙනෙන්නේ මූල පරයාය සූත්‍රයේ ඇහුවාම කිසි කෙනෙක් සතුටුුනේ නෑ. බුදුහාමුදුරන්ගේ ධර්මයේ හැමදැනදීම සතුටුුණා. බුදුහාමුදුරන්ගේ ධර්මයට හැම කෙනෙක්ම සතුටුුණා බණ අහනකොට. සතුටටපත් වුණා. නමුත් මේ මූල පරයාය සූත්‍රයේ දේශනා කරාම දේශනා කරේ 500ක. ඒකත් ඔයතන කියන්නේ. මොකක්ද ඒක හේතුව? 500ක් හාමුදුරු මහාන වෙලා ඒකුත් දරාගෙන කඩේ දෙකරගෙන ඉන්නවා. දැන් මේ 500 කතා කරන මේ විදිහට බුදුහාමුදුරයන්ගේ ධර්මය හරි ලේසි. ඈ මේ බොහොම ටිකයි තියෙන්නේ. මේක බොහොම ටිකයි තියෙන්නේ. මේ ලඟු ගන්නක් තියෙනවා, මේ වචන ගන්නක් තියෙනවා. මෙන්න මේ ටික තමයි හැමදාම කියන්නේ. මේක කාටද බැරි? මෙන් එහාට කියන්නේ අපිටත් ඔක තේරෙනවා. අපිටත් මේක පැහැදිලි. මේ අර 500ක් වික්ෂුන් අහගෙන කියන්නේ. ඉතින් මේ දැන් මේක මේ කතාව බුදු ආගරන්ට කලින් බුදු ආගරු කියනවා ඒ 500 ගෙන්න. උන්වහන්සේ සූත්‍රයේ දේශනා කරනවා. මේ බ්ලේසිය කියපු ධර්ම. ඉතින් දේශනා කරන්නේ අර 500ටම අර මෝහේ මෝහ අන්ධකාරය ඇති වෙනවා.
මේ තථාගත දර්ශනයේ තියෙන ස්වභාවය. ඒක තමයි මූල පරයය සූත්‍රය. මේ මූල පරයය සූත්‍රෙට හැමතැනකටම මේ තෘෂ්ණාව. තෘෂ්ණාව මූලිය ගත්තාම 24 ප්‍රත්‍යක්ෂ වැඩි වෙනවා. ඒ තරම් දීති ന്യാයක තෝරගන්න ඒ දේශනාව කරන්න ගියත් මට මාස 3ක් විතර කාලයක් අවශ්‍යයි. පොතේ තියෙන නම් වචන දෙක තුනයි ඒක වෙන වෙන වශයෙන් වදන පෙන්නන්න එකින් එකට පෙන්නන්න මාස 3ක් විතර කාලයක් අවශ්‍යයි. මේ මූල පරයය සූත්‍රය ඇරුවට පස්සේ මොකද වුනේ? මේක අග තේරෙන්නේ නැහැ, මැද තේරෙන්නේ නැහැ, මුල තේරෙන්නේ නැහැ. මේ දන්නේ නැහැ කියපක්. ඒක නිසා බුදුහාමුදුරුත් එක්ක සතුට නැති වුණා. නමුත් පින්නක් මේ බුදුහාමුදුරු ඊට පස්සේ ගෝතම සූත්‍රය ලියනා කළා. ඒ කියනම ඒ අත මාර්ගඵලයට පත්. ඒතර මම මේ පින්නේ ධර්මයේ කියන සබාවය. මූල පරයය සූත්‍රෙන් අසුරු උණු ඇත්ත ගෝතම සූත්‍රය අහලා සියලු දෙනාම අරිහත්ත්වයට පත් වෙනවා. ඉතින් මම මේ මොකටද මේ කියන්නේ? වැඩ මේ ධර්මයේ තියෙන ගැඹුර. මේ ගැඹුරු ධර්මයක් පින්නම්. මේ හැබැයි නම් කතා කරන්නේ මේ නිහා කිසිවක් කතා කරන්නේ. අසකන නාසය දිව ශරීරය. එතන පහයි මනස් එක්ක හයයි අරුත් ධර්ම. මෙන්න මේ ටික ගැන තමයි මම කතා කරන්නේ. එදා ගෞතම බුදුහාමුදුරුවෝ කතා කරන්නේ මේ ටික. වෙන මොකුත් කතා කරන්නේ නැහැ. මේක ඉතින් කාලයක් යනකොට බලන්න මේ කියන කතාව මිනිසුන්ට තේරෙන්නේ නැහැ. ඇයි? අසකරණාගේ දිව ශරීරය කියන මේ පහාරකට බෙදුවොත් අනත් එක්ක දස කෝටියකට බෙදන්නවා. මේ දස කෝටියකට බෙදන්න බෑ කෙනෙකුට. මේ පහ දස කෝටියකට බෙදලා පෙන්නනවා. ඒක ඇත්තට කිව්වත් ඒ වචනේ තේරෙන්නේ නැහැ. මොකද මේ දස කෝටියකට බෙදලා පෙන්නනවා කියන්නේ. මේ අසකරණාගේ දිව ශරීරය කියන එක දස කෝටියකට බෙදලා පෙන්නනවා. එතකොට එහෙම බෙදලා පෙන්නනම් මේකේ තියෙන පද තුනයි. අකුරු වටයි. පද තුනයි අකුරු වටයි. හැබැයි වෙනදි පද තුනයි අකුරු වටයි කියලා කාටද කියන්න පුළුවන්? පද තුනයි. පද තුන අපි සිංහල භාෂාවෙන් කියුවොත් මම නම මන් ත්‍රිපිටක. නමුත් අකුරු අටයි. ඉතින් මේ පැත්ත විතර හුරු නෑනේ පින්නන්දි කොච්චර කිව්වා. දැන් මම කියනවා දැන් ඔයත් හැමදාම උච්චාරණ කරන්නේ මම කියලා සිංහලෙන්. ඉංග්‍රීසියෙන් නම් කියන්නේ I කියලා. මම කියන එක තේරෙනවද? මම කියන කියලා දකින්නවද නැත්නම් මම කියන්නේ කවුද කියලා? නම කිව්වම දකින්නවද? මන කිව්වම දකින්නවද? කොහේ කතා කරන්නේ? එතන පද තුන විතරයි තියෙන්නේ. මෙන්න මේ පද තුන දැනගන්න ඕන. මම නම මන පුළුවන් නම් තෝරලා දෙන්න. ඉතින් මේක කියන්නේ ඔක්කොම අකුරු වටයි. දැන් අකුරු වට කියන්න ඕනේ. මේ අකුරු වට කියනකොට මේ බොහොම ලස්සනට පේනවා. මයන්න කියන්නේ වෙනත් මේ අකුරක්. අපි ලියපු අකුර. අකුර කියන්නේ දැන් අපි අයන්න ආයන්න එන ABCD ඔය අයන්න. අයන්න. අකුරක් මේක. දැන් ඒතර මයන්න කියන්නේ අකුරක්. ඒ අර්ථයෙන් මේ අකුර ඔබ බැඳිලා තියෙනවා මේ අකුර පහක. මේක බැඳි අකුර. බැඳි අකුරේ කියලා කියන්නේ පහක බැඳි අකුර. මයන්න කියන්නේ පහක බැඳි අකුර. අන්න ඒක ඔයත් ඉගෙන ගන්න. මේ පළවෙනි මයන්න. පහක බැඳි අකුර කියන්නේ ඇස, කන, නාසය, දිව, ශරීරය. මේ පහම බැඳලා තමයි මයන්න කියන්නේ. මේ මයන්න කියනකොට මේ පහ ගැනම කියවේ. අධ්‍යාත්ම දුර් බුද්ධියෙන් බැලුවොත් ඔක පේනවා යත්. මේ කියන්නේ මොකද්ද කියන්නේ? මයන්න කියනකොට පහක් ගැන කියවෙනවා. ඇස, කන, නාසය, දිව, ශරීරය. ඉතින් හයවෙනි කාරණේ ආධ්‍යාරයෙන් එනවා. ආධ්‍යාරය කියන්නේ අරූප ධර්මයේ මන. නැහැ. දැන් මයන්න පළමෙන් පෙන්නේ. මේ මයන්න මේ පළවෙනි මේ ලිපු මයන් දැන් පහක් තියෙනවා කිව්වනේ. පහක් නේද කියනවා. එතන පහක් නැහැ කිව්වම එතන මේ ඔය ඇතුළේ කවදාවත් කියන්නේ බෑ. මයන්ට නම් අකුරක් කියලා කියන්න පුළුවන්. මේ පහක් නැතිච්චකට ඔයකට අකුරව කියන්න බෑ. මොකද මේ පහ බෙදලා දෙන්නේ? ඇස, කන, නාසය, දිව, ශරීරය. ඔයතු කවදාවත් මේකට කියන්නේ නැහැ අකුරව කියලා. අපෝ ඔය ඇයි කිව්වට මම ඔක පිළිගන්නේ නැහැ.
ඒක හරිද? පිළිගත්තොත් ඒක වැරදි. ඔය අතර සැකේ ඇති වෙන්න ඕනේ මේ කියන කොටම. ඇයි? අපිට කවදාවත් ආර නැහැ මේ ඇහැට අකුරක් කියලා. හරිද නැහැ? කාට අකුරක් කියලා. දැන් මම මේ කතා කරනවා. එතකොට මම මේ භාෂාවක් හදුවද? නැහැ පිළි. මේ භාෂාවේ තියෙන වචන මේ පාවිච්චි කරා. දැන් ඔය අතර පෙන්වන මේක අකුරක් වෙන්නේ නැහැ. මේ අපකරණ ආසේ දිවහරේදී අකුරක් වෙන හැටි පෙන්නනවා. දැන් ඒක ඒකට මම ගන්නෙ සාමාන්‍යයෙන් අපි වැඩි හුරු වැඩක්. අවුරුද්දක් උත්සවයක් වගේ දෙයක් කරන මේ උදාහරණයක් කියන්නේ. අවුරුද්දක් උත්සවයක් වගේ වෙනකොට අපේ අම්මා නැත්නම් තාත්තා වෙන පුතේ කඩේට ගිහිලා කලියක් අරන් වරි. දැන් හැලියක් අරන් වරි. ඒ කියන්නේ කලියක් කියලා කියන්නේ පිත්තල කලියක් අරේ වගේ ගන්න නෙවෙයි. ඇලුමිනියම් කලියක් නෙවෙයි ඒ දවස්වල තියෙන්නේ. දැන් තමයි පිටතල මේ වගේ දේ මේ ඇලුමිනියම් වගේ ඇවිල්ලා ඉන්නේ. ඒ දවස්වල තියෙන සාමාන්‍ය මැටිකල්. මැටිකල් කියන එක දන්නවද? මැටිකල් තමයි අපිට තියෙන හැම තිස්සේම. හරි? මැටිකල්. ඊළඟට මොකද කරන්නේ අම්මා? ඒක අල්ලන ඉර එළියට. ඉර පැත්ත දාගෙනම අර කලේ. අර කට මේ අර කට අහා තියලා බලන්න. පුතේ මේක අකුරක් තියෙනවා. මේක අහලා නැද්ද ඔයතු භාෂාවේ? අර හලිය දිහා බලලා ඒක ඇතුලේ අකුරක් තියෙන අය කියලා කියනවා. අකුරක් කියන්නේ ආනාවන්න. ඒ මෙදී නේද? නැහැ. නැද. පොඩි සිදුරක්. සිදුරක් තියෙනවා. මෙන්න මේ අකුරු කිව්වේ සිදුරු කියන අපිට. සිදුරු කියන අර්ථයෙන් අකුරු කිව්වේ. දැන් අතන මයන්න කිව්වේ යම කන්න දෙය දීපේක. මෙතන මේ සිදුර කියන එකටත් අකුර කියනවා. ඒක සිංහල භාෂාවේ පාවිච්චි කරනවා. අකුරු. එතකොට දැන් බලන්න ඇහැ කියන්නේ අකුරක්ද කියලා? සිදුරක් නෙවෙයිද? සිදුර. කන කියන්නේ අකුරක් නෙවෙයිද? ඒක සිදුරක්. නාසය කියන්නේ අකුරක් නෙවෙයිද? ඒක සිදුරක්. හද කියන්නේ අකුරක් නෙවෙයිද? කය කියන්නේ අකුරක් නෙවෙයිද? එහෙනම් සිදුරු පහ. සිදුරු පහ. දාන සිදුරු පහ කියන අර්ථයෙන් තමයි අකුර කිව්වේ. ඉතින් මේ සිදුරු පහ තියෙනවා නම් පින්නත් මේ සිදුරු පහෙන් එහාට මෙහාට යනවනේ. මොන මොන හරි ඒ සිදුරු පහෙන් එහාට මෙහාට යන නම් මොකද්ද? ඒක තමයි සතර. සිදුරු පහෙන් එහාට මෙහාට යන්නේ නැත්තම් රහස් නෑ රහස්. ඊමත් දැන් රහස් නෑ රහස්. මේ සිදුරු වල තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මේ පහේ තියෙන සිදුරු වල තමයි ප්‍රශ්නේ. එහාට යහට යනවා නම් රහස් තියෙනවා. නැද්ද බලන්න? හැමෝටම රහක් තියෙන්නේ මේවෙන් එහාට මෙහාට යන නිසා. මේක ඇත්තද කියලා බලන්න මේ කියන කතාව. ඔයතර බලන්න පුළුවන් නේ දැන්. මේ ඉන්ද්‍රියන් එහාට මෙහාට යන එක නිසා නේද රහස් තියෙන්නේ. කොච්චර කුමන්ත්‍ර තියෙනවද? මේවෙන් මොකුත් එහාට මෙහාට යන්නේ නැත්තම්? දැන් මේ පෙන්වුවේ අකුරු. එතකොට දැන් අකුරු කීයදද? ඈ? අස අකුරක්, කන අකුරක්, සිදුරක්, නාසය සිදුරක්, දිව සිදුරක්, කය සම්පූර්ණ සිදුරක්. අර සම්පූර්ණ අර අවකාශය ගැන මම පෙන්නකොට පෙන්නුවේ කියන්නේ පරිච්ඡේද අවකාශය කියන පුපි අවකාශය. ඒ සෑමතරම සිදුරු තියෙනවා. අර විතරා කරේ. අකුර. අකුර කියන අර්ථයෙන් දැන් තේරෙනවා. මෙන්න මේ අතරේ අර්ථයෙන් තමයි අකුර කිව්වේ. එතන මයන්න කිව්වේ. එතන අකුර කිව්වේ අර භාෂාවලා කියන අකුර. එතන මේ අකුරු පහම බඳලා තියෙනවා. සිදුරු පහම බඳලා තියෙනවා මේ මයන්නට. තේරුණාද? මේ සිදුරු පහම බඳලා තියෙන්නේ අපකරණාසය දිව ශරීරය කියන්නේ මේ සිදුරු පහම බඳලා තියෙනවා අර මයන්න කියපු භාෂාව කියන වචන. අන්න මයන්න. දැන් ඔයතුර තේරෙනු මයන්නේ කියේ මොකද්ද කියලා. එතකොට මේ මයන්නෙන් අපි කරන්නේ මොකද්ද? දැන් පහ බැඳලානේ. මේ බාහිරයේ තියෙන දේවල් ඔක්කොම ආලෝකයක් එක්ක ඇහැට වර්ණේ කනට බාහිරයේ තියෙන ශබ්දය අර සිදුරෙන් නාසයට ගන්ධය දිවට රසය කයට ස්පර්ශ මේ විදිහට හැමදාම ගන්න මේ සිදුරුනේ. දැන් මේක පේනවනේ. දැන් ඔයාලට මේක පේනවා. මේක බලන්න පුළුවන්. එන්න බලන්න. දැන් පේන මේ සිදුරු වලින් මේ සිද්ධ වෙන දේ ඇහැට එන වර්ණ කනට එන ශබ්ද නාසයට එන ගන්ධ දිවට එන රස කයට එන ස්පර්ශ මේකික ඔක්කොම එකවරම මනට එන ධම්ම මේ ඔක්කොම ටික එකවරම ධම්ම මනදා. දැන් මේ සිදුවෙන සිදුවීම් මුත්තේ. දැන් මෙතන අකුරු කීයක් තියෙනවද? මේ පහේ තියෙන අකුරු පහක්.
අර මන කියන එක අරූප දෙයක් නිසා අකුරක් දෙන්නේ නැහැ ඒක පේන්නේ නැහැ අකුරු පහයි ඉතින් අකුරු පහයි දැන් මේ පිට තියෙන අකුරු පහ මේ පිට තියෙන අකුරු පහ මොනවද ඇඳලා තියෙන්නේ මහා භූතවලි මහා භූත කියන්නේ පස් වතුර සුළඟ ගින්නර වන්න ගන්ධ රස ඕජා මේ සුද්ධාස්ත්‍යයෙන් පිළිඹු වෙච්ච මේ පහ මේ ඉන්ද්‍රිය පහ දැන් ඔබ කියන්නේ මේක මගේ කියලා මගේද මේ ඉන්ද්‍රිය පහ මේ මහා භූත වලින් හැදිච්ච ඉන්ද්‍රිය පහ මමද මගේද නමුත් අපි මයාවක් දාලා තියෙන ඔක්කොම හඳුන්නා ඊළඟට පෙන්නත් මේ ওই තමයි රූප පර්වත විස්තරය රූපය පිළිබඳව පර්වතයේ විස්තරය ඊළඟට බුදුහාමුදුරුව පෙන්නන්නේ ඔක නෙමෙයි දැන් රූපය ගැන නම් දුස්තර මාතන් ගැන උනායි කපලා එන්න විද්‍යාඥයෝට ඇනලයිස් කළා පරමාණු ජලකර ඇටම්ස් එහෙම අරගෙන ඒකත් බෙදන්න පුළුවන් එකම අණුවක් මේ අපි හයිඩ්‍රජන් එහෙම තමයි හටවේ අණුවක් ගත්තාම අපි කියනවා නයිට්‍රජන් ප්‍රෝටෝන කියලා දෙකට බෙදනවා නමුත් ඒක ගත්තාම ඒ එකක් තුන එකක් තුන කියන්න පුළුවන් 18ක් ධාතු එක ත්‍රිකෝණ එක තුන වෙන ත්‍රිකෝණ දෙක 18ක් ධාතු තියෙනවා දැන් ඒකත් මොකද එකම එකක් බෙදුවහම එකම අණුවක් බෙදුවහම ওই විදිහට තියෙනවා ඉතින් මේක ඒක ඒ අරගේ වෙන්නේ විද්‍යාවයි නමුත් බුදුහාමුදුරගේ ධර්මෙත් තියෙනවා ධාතු බලන්න මේක තියෙන ඒත් අද විද්‍යාවෙන් බෙදලා පෙන්නනවා මේක එකක් තියෙනවා දැන් පැහැදිලිද මේ ධාතු කියන ස්වභාවය දැන් එතකොට මේ බෙදුවේ ඉතාලම කුඩා කොටසකට බෙදලා පෙන්නනවා නමුත් ඔයයන්ට ඉච්චර බෙදලා පෙන්නන්න ඕන නෑ මේක එච්චර යාර බලන්න ඕනත් නෑ දැන් අපි දැක්කා මේ ධාතු කියන්නේ නම් වචන තේරුම නම් සත්‍ය පිළිගැනීමක් නෙමෙයි දෙවිය බ්‍රහ්මේකුත් නෙමෙයි කවුරුවක් ඇති කරපු දෙයක් නෙමෙයි කවුරුවක් නැති කරන දෙයක් නෙමෙයි මේව හේතුන්ගෙන් හට ගන්නවා හේතුන්ගෙන් ඒ හේතු නැතිව නැහැ ඒක ධාතු කියන මේ මහා භූත වලින් එකද බැඳිලා ආම වෙනස් ඒ කියන්නේ එකද බැඳිලා වෙනස් ඒ කියන්නේ අවිර්භෝගය කියලා මේ ධාතකට කියනවා අවිනිර් භෝග රූපය සුද්ධාෂ්ටකයෙන් නම අවිනිර් භෝග රූපය කියන්නේ මේ වින් කරන්න බෑ වෙන අර්ථය මේ ධාතු අටම වින් කරන්න බෑ ඒක නිසා අවිනිර් භෝග කියනවා නමුත් අටක් කියන්න බෑ එකක් නෙමෙයි ඊට අටක් එහෙනම් වින් කරන්න පුළුවන් හරි ඒක නිසා සුද්ධාෂ්ටකය කියලා කියනවා සුද්ධාෂ්ටකය අටක් කිව්වේ අටක් එකක් නෙමෙයි එතකොට අවිනිර් භෝග කිව්වේ මේ අට එකක් එකක් අරගෙන වින් කරලා ගන්න බෑ ඒ මහා භූතල ස්වභාවයට එකට එකක් ගිලක නැහැ තියෙන්නේ. වැඩියෙන් පැහැදිලිව කියන දියක් කතා කරනවා. උස්සන්න ඕන දෙයක් කියලා කියන්නේ ඒකට. උස්සන්න කියන්නේ වැඩියෙන් අපිට ඉන්ද්‍රයන්ට ගෝචර දේ අපි ඒ ගැන කතා කරනවා. නැතුව එතකොට ඒකේ තේරුම අනිත් ඒවා නැහැ කියන එක නෙමෙයි. අනිත් ඒවා තියෙනවා. මේ අටව තියෙන එකෙන් අපි එකක් අරගෙන පේන දේ ගැන කතා කරනවා. මේ කියන්නේ අර ඒ ධාතු අටවෙනි දැන් ඔය දන්නව ඒකට කියන වචනේ මොකද්ද? අවිනිර්භෝග රූපේ කියු මොකද මේ ධාතු අටහ පස්සත සුලංගෙන් ඉඳලා වර්ණ ගන්ධ රසෝජා කියන එක වින් කරන්න බෑ කියන එක තමයි අවිනිර්භෝග රූපේ. ඒක සුද්ධාත්මකයේ ඉවි අටක් තියෙන නිසා මේ සුද්ධාත්මකයේ තමයි අවිනිර්භෝග රූපේ කියන්නේ. දෙකක් නෙමෙයි. මේක හොඳට තේරුම් කරගන්න මහන්සි ගන්න. මේ වචන දෙකෙන් පෙන්න පුතේ. ඒ කියන්නේ එකදම තියෙනවා නමුත් එකට දෙමුණද අටක්. වින්විනි කොහෙන්ද අවකාශ වින්විනි අවකාශ ඒක නිසා අටක් කියලා කිව්වා නමුත් ඒක අපිට සාමාන්‍යයෙන් මේ ඉන්ද්‍රන්ද ගෝචර කරලා බලන්න පුළුවන් එකක් නෙමෙයි දැන් අපිට පෙන්නවා මේ සුද්ධාෂ්ටක මේ සුද්ධාෂ්ටක මේ මහා භූතයන්ගෙන් හැදලා තියෙන මොනවද ඇස කන නාසය දිව ශරීරය දැන් පින්වත් මේ ඉන්ද්‍රිය මේ මහා භූත ඔබගෙන තමන්ගෙන කියලා හඳුන්නේ. හරි ලේසි ධර්ම දන්නේ නැහැ. හරිම ලේසි ඔබ තේරුම් කරගන්නේ.
නැක් කියලා කියනවා. නැක් කියලා කියනවා කෝ කියනකවත් නෙමෙයි තියෙන්නේ. මේක බලන්න. මේක බලන්න ඕන දෙයක් මේ කියන්නේ. දැන් ඔබට පැහැදිලිව දැක්කා මේ පළවෙනි මයන්නේ කිසිවක් Tamanට ආයෙත් නැති බව. කිසිම දෙයක් ආයෙත් නැති බව දැක්කා. ඇයි? මහා භූතයි කිත් නැහැ. ඒකෙන් හැදිච්ච මේ ඉන්ද්‍රිය ටික ඒකෙන්ම නේ හැදුනේ. ඒකත් ආයෙත් නැහැ. මේ ඉන්ද්‍රිය පහ ඇදිත් නැහැ. නමුත් අපි ඒකට ප්‍රකාශ කරනවා භාෂාවාරා අපුරක් වශයෙන් ලියන මයන්නේ. සිදුරු වශයෙන් ගත්තොත් ඒ මයන්නේ තියෙන සිදුරු පහ. එතනත් අකුර මෙතනත් අකුර. දුක් දැන් තේරෙනවනේ. දැන් ඊයට ප්‍රශ්නේ බලමු. ඊළඟට වෙන්නත් නේ මේ අපි ඔක්කොම මේ කතා කිව්වේ දැන් අවදලි ඉන්නහම. හැබැයි නිදා ගන්න නෙවෙයි කිව්වේ. ඉතින් නිදා ගන්න එපා. දැන් අපි තද නින්ද ගැන කතා කරමු. තද නින්ද ගැන කතා කරනකොට දැන් අයින් හොලේ ඉන්න කට්ටිය නම් බොහොම පාස් වෙයි. ඒකට සමගදවම් බලන්න. තද නින්ද. මෙන්න මේ ප්‍රශ්නේ ඔය අතට වැටෙන්නේ. දැන් සමහර කට්ටියට අහන්න මොකද තද නින්ද ගැන කතා කරන්නේ? අනවශ්‍ය. එහෙනම් එකම යන්නක් කියලා නිකන් ඉන්නවා. මම ඒ කියලා මම දෙකක් ඔයත් කතා කරන්නේ. එහෙනම් එකම යන්නක් කියලා මක් කියලා නිකන් ඉන්නවා. මක් මක් කියලා. එහෙම කියන්නේ නෑනේ මම කියලා කියලා. මම කියනවා නම් අරකත් බලන්න. දැන් මක් මක් කියනවා නම් ඒක ඕනේ නෑ. ඔයා තේරුණාද? එකම යන්නක් කියනවා නම් අවශ්‍ය නෑ කිව්වා. එයාට බලන්න ඕනේ නෑ. මම කියලා කියනවනะ අනිත් එකක් බලන්න මොකද්ද තද නින්ද මේක ඒවට කවදාත් අහන්නෙත් නැරි මම මේක උද්දී අනනුස්තේ මේ මයන්න බලන්නේ මොකටද මේ මයන්නේ හරි ප්‍රශ්නයක් තියෙනවා හැබැයි මේ මයන්න අර මහා භූත වලින් හදිච්ච එකක් නෙමෙයි සුද්ධාස්තුකින් හදිච්ච එකක් නෙමෙයි ඒකේ වර්ණ ගන්න රෝජක් නැහැ මහා භූතක් නැහැ පසතුසලෙන් ඉදරක් මේ මයන්න හරි තදයි අර මහා භූත වලට තදයි ඇයි තද කියන්නේ හැබැයි පඩවි නෙවෙයි තද කිව්වට පඩවියල තමයි අපි තදේ කියන්නේ නමුත් පඩවියට වැඩිය තදයි ඇයි තදේ කිව්වේ මෝරපු නිසා තදේ කියලා කියන්නේ පුළුවන් තද තියෙන්නේ මේ කාරණා මෝරපු නිසාද වැඩිය ඔයි කියන තැනට ගිහිල්ලා ඔය අතන භාෂාව හරහා කතා කරන්න බෑ මොනම භාෂාවෙන් හරි පාලි හරි ඉංග්‍රීසි හරි දෙමළ හරි ඕන භාෂාවක් අරගෙන තදමින් දිහා කතා කරන්න දැන් අපි කතා කරන්නේ මේ අවධිය ගැන නම් මේ භාෂාව හරහා කතා කරනවා තදමින් දිහා කතා කරන්න පුළුවන් ඈ මේ තදමින් දිහා කතා කරන්න පුළුවන් දෙකට ඇහුවේ ඒ තදමින් දිහා Tamanට කතා කරන්න පුළුවන්ද දැක් කියලා තමයි කියන්නේ. එතන අපි එතන එනවා. දැන් අපි එතෙන් ඩා. දැන් එතකොට තදමින්ද අපිට තදමින්ද ගැන වැටහීමක් ගන්න බැරිද? තදමින්ද ඕන නැද්ද? ඒක ඇත්තට දාමු. එහෙම ඇත්තට දැම්මොත් පින්නම් නේ බුදු කෙනෙක් පහල වෙන්නේ නැහැ. බුදු කෙනෙක් පහල වෙන්න ඕන නම් ඔතන බලන්න ඕනේ. එතකොට ඒ මයන්න තද මයන්න පර්වතයක් වගේ දැන් බුදුහාමුදුරුවෝ පර්වතය කියලා ප්‍රකාශ කරන ධම්මචක්කපවත්තන සූත්‍රයේ තියෙනවා දේමේ විකවේ අන්තා පබ්බජිතෙන් නසෙවිතප්පා බික්කුවේ මේ පද දෙනාට මේ පද දෙනාට ඇස කරනාසේ දිවතරේ ඒ බික්කු ඇයි භික්ෂාවෙන් ජීවත් වෙන්නේ ඇහැට වර්ණ රූප ඕන කාණ ශබ්ද රූප ඕන නාසයට ගන්ධ රූප ඕන දිවට රස රූප ඕන කාය ස්පර්ශ රූප ඒකල බික්කු භික්ෂාවෙන් ජීවත් වෙනවා. එතන මේ බික් කොහෙද ඉන්නේ? මේ පර්වතේ. ඒ පර්වතේ මෙහා පැත්තේ මේ ඉන්නේ. ඉතින් පබ්බජිත මොන පර්වතේද? අර අනාදිමත් සංසාරේ නොදැනගෙන පර්වතයක් තියෙනවා. ඒක මහාම පර්වතයක්. මෙන්න මේ පර්වතය. ඈ? ජය ගන්න කැමතිනා. ඒ කියන්නේ තද නින්ද ජය ගන්න කැමතිනා. ඔබට මේ පද දෙන දෙන අන්ත දෙක පිළිගන්න ඉපා. දැන් මෙතන තියෙන බුදුහාමර මොනවද කිව්වේ කියලා. මොකක්ද අන්ත දෙක?
ඇහෙන් දකින දේ හොඳයි. ඒකාන්තයක් හොඳයි කියන එක. ඇහෙන් දකින දේ නරකයි. ඒකාන්තයක්. ඔය හොඳයි නරකයි අරගෙන නිවන් දකින්න බෑ. ඒක සත්‍ය නෙමෙයි. ඒක දෙකක් තියෙනවා. මොකද දන්නේ නැත්තම් ඒක සත්‍ය නෙමෙයි. ඒක සත්‍ය නෙමෙයි. එහෙනම් පින්වත්නි වචන වලින් කතා කරන්න බෑ. දැන් තනින් ඉඳගෙන වැට වචනයක් කියන බලන්න. හැබැයි මෙහි ඉඳගෙන නෙමෙයි, ඉතින් ඉඳගෙන. ඊයේ යැත්තෝ එහෙම කරනව නම් හොරට නිදාගන්න. තනින් ඉඳගෙන ඉන්නේ. කාටවත් බෑ. දැන් මම මේ මෙතන පෙන්වන්නේ මොකද්ද? අනිත් මයන්න යෙදිකිටන්. මෙන්න මේ දෙක අරගෙන තමයි මම මේ කියන්නේ. නැත්තම් පළවෙනි මයන්න විතර නම් මා. ආයෙත් කිව්වත් මා. ඒක මාක් කියලා කරා වැඩිය කියනකොට මාක් කියන. මම තේරෙනවද දැන්? මයින්. දැන් මම කියුවේ මොකද්ද කියලා දැන් ඔයක දන්නවා. දැන් මේ බලන කොච්චර ලස්සන පාඩමක්ද කියලා. ඕනම ළමයෙකුට තේරුම් කරගන්න ඕන පාඩමක්. දැන් මම කියලා කියන්නේ මොකද්ද? පළවෙනි මයන්නේ අදහස් කරන්නේ මොකද්ද? මේ අසකරණාසය දිවතරින කියන්නේ මේ ඉන්ද්‍රිය පහ. මහා භූතයන්ගෙන් පිළිවෙලලා තියෙනවා කියන එකයි මේ පෙන්නේ. ඒක අපිට පැහැදිලිව පේන්නේ තදනින්ද ඉන්නකොට නෙමෙයි ආවදනාට පස්සේ. තදනින්දට ගියාට පස්සේ අපි මොකුත් දන්නේ නැහැ. ඒක හරියද දැන් කියපු කතාව? අන්න අනිත් මයාලේ මොකුත් දන්නේ නැහැ. දැන් එතකොට අපි කොතනද මේ මයනු දෙකෙන් කොයි දෙකද තමන්ට අයිති? මේ මම කියන එක නේද අයිති මයන්? මේ පිට දින මයන් අයිති? අතුල දින මයන් අයිති? ආයේ නැතුවට පින්නම් මේ ප්‍රශ්නයක් තියෙනවනේ. මමයි කියලා කියනවනේ. මම ඉන්නවයි කියලා කියනවා. දැන් ඔන්න ඊළඟට ඔයත් තාරිකම් ප්‍රශ්න ඉදාකරණය කරගන්න පුළුවන්. දැන් මම කියව දැනනම් ඔය අතට මොන විදියකටවත් ආයිජක් පෙන්වන්න බෑ. උතර සත්‍යයක් ඉන්නවද? උජ්ජලයක් ඉන්නවද? දෙවියෙක් ඉන්නවද? බ්‍රහ්මයෙක් ඉන්නවද? මාරයෙක් ඉන්නවද? ඉන්නවද? මම ආවනේ. එහෙනම් ඔයගොල්ලෝ කොහේ ඉන්නේ? දැන් පින්නන්නේ දැන් ওই පින්නේ පොතේ පිටු දෙක අර බාහිර පොත් නෙමෙයි පිටු පොත් දෙකක් පින්නේ මොකද පළවෙනි පිටුවේ මේ ඉන්ද්‍රිය පහ දාපු එකම යන්න ඒක මහා භූතත් එක්ක සම්බන්ධයි අනිත් ම යන්න Taman නුකුත් මොන දන්න තදනින් ওই පිටු දෙක ඉතින් ওই පිටු දෙක ගන්න එක කොළයක් ගත්තොත් එකක් ගත්තොත් පිටු කීයක් දිනවා දෙකයි මේ එකේ මොකද්ද මේ පිටු දෙකක් තියෙන එක මොකද්ද කියලා දැන් ඒක ගන්නනේ මෙහෙමයි ඔයි මයන්න අපි ඉස්සරහට ගත්තා ඊළඟට මයන්න කියලා ඊළඟ පස්සට මම කියලා ගත්තා ඔයි මැදට අපි සොයන පැත්ත ගන්නවනේ මැදට මේ චක්‍රයක මැද මැදට දාන්නේ මොකද්ද නයන්න ඇයි නයන්න දැන් දැන් නෑ දැන් මේක මොකද? අන්න ඒකයි ප්‍රශ්නේ තියෙන්නේ. නෑ නෑ අපිට ඔක යොදන්නේ නැහැ කි. ඇයි යටි වෙන්නේ? අන්න ඒකයි තියෙන්නේ. දැන් උච්චාරණය කරලා බලන්න. කොයි පැත්තෙන් බැලුවා බලන්න මොකද කියන්නේ කියලා. මේ පැත්තේම මනම චක්‍රීය වේගින්. පළවෙනි පැත්තෙන් මා නෑ ම. අනිත් පැත්තෙන් බැලුවත් මනම. මේක තමයි චක්‍රයක්. කොයි පැත්තෙන් බැලුවත් මනම උතන අකුරු තුනයි අර ම දැන් ඔයල් දන්නව පළවෙනි මයන්නේ වඩනකම කොච්චරද පහයි අනිත් මයන්නේ වඩනකම පහයි මේ දෙකම 10යි මොකද 10යි 10නේ එතකොට මේ නැති 10යි දැන් නැති 10 තමයි ඔතන ඉන්නේ ඒක නිසා දස විම්බරක් මාරේ වෙතට පරාජය ගන්න ගත්තා. බුදුහාඳුරු දස බලධාරී. මේ බල 10ම නැති කරා. ඇත්තමද? බුදුහාඳුරන්ට දස බලධාරී කියන්නේ ඇයි කියන එක දැන් අපිට තේරෙනවා. මේ න කියන දැනින් අයින් වුණා. අපි න කියන දරේ ඉන්නවා කියලා පෙන්නනවා. කොහොමද පිළිගන්නේ ඇයි දැන් පෙන්නන්න. මේ මේකෙන්ම තමයි ගන්න වෙන කොහෙන්වත්. දැන් අපි ඉන්නේ නයන්නේ. න කියන්නේ මොකද්ද? ලෝකාර්ථය නෑන්නේ තේරුම ඒ වචනේ වචනයක් භාෂාවාරා නෑ කියන දත්තේ නෑ කියන එකයි
දෙයක් නැහැ කියන අර්ථයක් න දැන් න කියන අර්ථය අපි ඉඳගෙන බැලුවොත් මේ ඉන්ද්‍රිය පහ දාන්නේ ඉස්සරහට එතකොට මොකද එතන බැලුවා මොකද මේ අපි කරන වැඩි න කියන තැන අපි දැන් ඉන්නේ අර මැද දැන් මායන දෙපත් දිනුනේ මැද නැහැ නැත්නම් අපි න කියන තැන ඉඳලා අපි ඉස්සරහට දාන්න එතකොට මොකද නාම නාම තමයි නයිම මයිනු නම නම කිව්වේ මොකද්ද මේ ඇහැට පේන දෙයට ඇහැට පේන සංඥාවට නමක් දෙනවා කනට ඇහෙන සංඥාවට නමක් දෙනවා බලන්න එක නිවැරදි කරන්නේ කියලා ඈ නාගෙන දැන්න ගඳට නමක් දෙනවා දිවට දැන්න රසයට නමක් දෙනවා කයර ලැබෙන ස්පර්ශයට නමක් දෙනවා ඒක නිවැරදි කරන්නේ මේ අපි කරන දේ එන්න බලන්න කිව්වද එන්න බලන්න වැදිරු කාටද එහෙම නෙවෙයි කියන්නේ බෑ කිසිම විද්‍යාඥයෙකුට එහෙම නෙවෙයි කියන්න බෑ මේ මේ තමයි බැලුවාම පේනවා නමක් දෙන එක තමයි කරන්නේ වෙන මොකක්ද නමක් පින්න නැති ඔයක බලන්නේ මේ සිද්ධ වෙන දේ ඇසෙත් මොකද සිද්ධ වෙන්නේ ඇසෙන් කුස් ගෙඩියක් එනවද ඇසෙන් පුල් ගෙඩියක් එනවද ඇසෙන් දෙල් ගෙඩියක් එනවද ඇසෙන් ඔළු ගෙඩියක් එනවද නමුත් ඇසට එන්නේ මොකද ආලෝකයක් එක්ක ඒ වර්ණ රූපේ ඡාය. ඇසේ ගැටේ. ආලෝකයයි ඡායය දෙකකට තියෙනවා. යම. ඒ ගැටේවත් එක්ක හැම තිස්සෙම ඇහි උපන්ද පඩම්ම සංසාරේ ඉඳලම උපන්ද පඩම්ම ඔයතර ඇහි ගැටෙන්න වර්ණ රූප විතරයි. නමුත් වර්ණ රූප විතරයි කියන්නේ නැහැ කියලා ඔයත් කියන්නේ විද්‍යාත්මක දර්ශනය. ඔයත් කියන්නේ අම්මගෙන් අහලා අම්මේ මට මේ පේන්නේ මොකක්ද? ඒ පුතේ උඩු ගෙනියන්නේ අන්න හුණුගිනි ඒ පුතේ දෙල් ගෙඩියනේ ඒ දෙල් ගෙඩිය දැන් මේ මොකද මේ මොකනේ මේ දැන්නේ මේ ඇසේ පහළ වුණු එකම ඡායාවට දෙල් ගෙඩියකුව එක දැන් ඒ ඡායාව නම් එකයි නැද්ද මේ ඒ ඡායාව විවිධාකාරයෙන් අපි හැඩයෙන් ගත්තා ඒක පුටුව මේක මේසේ අරක බිත්තිය අරක කොළය අරක ගහ අරක ඔළු ගෙඩිය අරක ධාන්නේ දැන් මේ විදිහට අපි අරගෙන නැද්ද බලන්න. මොකද ඔය කරේ? ඔව තමයි නම කියන්නේ. හරි? නම නෙවෙයිද? නම. දැන් ඊළඟට බලන්න අර මැද ඉඳගෙන නයන් ඉඳගෙන අනිත් පැත්ත බලන්න ඇල ඇතුලේ තියෙනවා පිටිය පැත්තට. ඒ තියෙන්නේ නම. මොකද ඒ නම ආවේ කොහොමද? ඒ නම ආවේ නැත්තනේ. දැන් අපිට අරමුණක් ගැටෙන්නේ නැහැ. අර පිටිපැත්ත මේ ඉස්සරහා පැත්ත බලනකොට ඉස්සරහාම ආන්නම් අරමුණක් එනවා. අතෙන් අරමුණක් එන්නේ නැහැ. ඒක හරියන්නේ මේ විදියයි. සාමාන්‍ය හරකෙක් තවල් කලෙලි පිට්ටනියේ උලා කාලා හවස ඌ යනවා උගේ තැනට. මේ උදාහරණයක් කියන්නේ. ඌ ගිහින් මොකද කරන්නේ? ඔව්. අර වාහනේ ඉඳගෙන මේ අඹරන්නවා. වමාරිනෝ ආපහු ගන්න. මෙන්න මේ වගේ දේවල් තමයි අපි කරන්නේ. දැන් අපි ඔක්කොම දවල් කාලා ගිහිල්ලා නෑට අපි කල්පනා කරනවා කියන්නේ. ඒක කල්පනා කරනවා කියන්නේ මේන් ආරම්භන ගන්න එක නෙමෙයි. අර ඇතුලේ තියෙන එක කොහමද? හිත මේක කරන්න. අනිද්දාට මේක කරන්න ඕන. අනිද්දා ඉස්කොලිට්ටක් කරන්න ඕන. මේක වැරදි නෑ මම මේ කියන්නේ ස්වභාවය. මෙහෙම තමයි හැමෝගෙම විදිය. ඉතින් මේ කරන්නේ මොකද්ද? වමාරාර අමර. ආයි මේ ඉන්නවා. මේක තියෙනවද මේ කියපු දේ තියෙනවද කියලා ඇහුවේ එහෙම දෙයක් නෙවෙයිද මේ වෙන්නේ අනාදිමත් සතර එහෙම දෙයක් නෙවෙයිද මේ ඉන්ද්‍රිය පහෙන් උනේ දැන් පින්නන්නේ මේක පිනුනා නිවන් දකින බැරිමකෝ දැන් අපිට පේනවා මේක මේක පිනුනා මේ අපි මොකටද මේ අහුවල ඉන්නේ මොනවද මේ අපි මේ කරන්නේ ඈ එහෙම දෙකන මිනිස්සු මරන්නේ කියලා කියනවා අනිත් එක කොටන්නේ කියලා කියනවා අනිත් එක විනාශ කරන්නේ කියලා කියනවා මේ එකක් අතුරු දන්නේ නැහැ මෙන්න මේ සිදුවීම සිදුවේ දැන් එතන මම පෙන්වුවේ අකුරු තුනයි. එතන පළවෙනි මයන්නේ වටිනකම පහයි. මේ ඉන්ද්‍රිය පහ. දෙවෙනි මයන්නේ ඉන්ද්‍රිය පහ සම්බන්ධව තියෙන නිසා ගණන් පහයි 10යි. මොකද 10 10 තමයි නැහැ. එතන නැති 10ක්. ඇදේ කියන තමයි ඔබ කටයුතු කරන්නේ. ඒක නිසා ඔබට එනවා දස ඒ 10ක් ඇවිල්ලා දස 10ක් ඇවිල්ලා එන්නේ මොකද? කෙලෙස් එමනම් දස බිම්බර මාර සෙනඟ කියන බිම්බර කියන්නේ මේ පොළවේ තියෙන බර මේ පොළොවේගේ 10ක් බරයි මේක. එතනින් පහක් වෙනවා අදින් පහක් වෙනවා. ඒතර දස බිම්බරක් මාර සෙනඟ. එතන මාරේ කොහෙද ඉන්නේ?
tamangge rathaacharya yata kiyana appointment ekak karagena innada nanna dusthara purugata yanne appointment ekak karanne dan ahawalata man hambu wenne ne me kala appointment ekak man ahawalata enawa me etukota dan me rathaacharya yanawa rathaacharya giyada eyada podi magadi hambu wenawa surya vachchasa kiyala kaantawa dan medena podi love ekak danna hari me honda kathawak kiyanne etukota me පිටපොතේ තියෙනවා ඒක බලාගන්න පුළුවන් සූර්ය වච්චසා. එතකොට මේ සූර්ය වච්චසාව හොඳ සංගීතයක් ගන්නකොට දැන් මෙයත් මේක හොඳට අරගෙන කතා කරනවා. මේ සූර්ය වච්චසාව එක හොඳ එයි විඥාන සින්දුවක් කියනවා. මේ ආයේ කොහෙද? බුදුහාමුදුර ළඟට ගන්න. ළඟට ගිහිල්ලා ඔව් අපොයින්ට්මන්ට් එක ගන්න ගියේ. දැන් අන්තිමේදී මතක් වෙනවා මේ මං ආවේ මේ පණ විදිහ නේද කියලා. අන්න එතෙන්ට යනවා. ගිහිල්ලා බුදුහාමුදුරට වැඩලා මේ මං සක්‍රදේව හඳුන්වලා දෙනවා මං සක්‍රදේවයන් යන්නේ. දිව්‍ය පුත්‍රෙක් මම තමයි රතාචාර්යවරයා ආවේ මොකටද මේ ආශ්‍රව කුණ්ඩක් ලබා ගන්න කියලා මේ හුඟක් වැඩ දිනනවා මේ සක්‍රදේවින්නන්ට එයත් එනවා කියලා කිව්වා දැන් මේ මේ අවස්ථාවක් ලබා ගන්නවා එතකොට බුදුහාමුදුරුවෝ අහනවා අර ඔබ අර සූර්ය වච්චසාවත් එක්ක ගායනා කර ගියේ හරි මිහිරින් දැන් එතකොට බලන්න ඒ මිහිරි කියන ධාරය එතන ආසාදයක් නේ බුදුහාමරට ආසාද තියෙනවා නෑ පිට ඉතර ආසාදේ ආසාදයක් හැදින්න ගන්නවා බුදුහාමරෙන් නම් ආසාදයක් නෑ ඒක තමයි දැන් ඔයත් දන්නව හැමදාම කියනවා සුකෝ බුද්ධානං උපාදේ බුදුන්ගේ පහළ වීමක් බුදුන් පහළ වෙනවා සත්‍යයි ඇයි මෙලව පරලව දෙකම ජය ගන්නවා මෙලව පළමුවම ජය ගන්නවා ඊළඟට පරලව ජය ගන්නවා මෙලව පරලව ජය ගන්න උවමනා කරන්නේ කාරණා හතරයි මෙලවට උපනා කරන කාරණා දෙක ඔයාලා දැනගන්න. ඒක අපිට නෙමෙයි කිව්වේ යක්ෂයන්ට කොහෙන්ද කිව්වේ. යක්ෂයන්ට කිව්වත් අපිටත් උන දෙයක් නෑ. මොකද්ද? මෙලවට උපනා කරන මේ ජීවිත උනනවා. ඊවසීමයි පරිත්‍යාගයයි. මේ දෙක එකට තියෙන ධර්මයක්. ධර්මවලින් පුරුකප්පද. ඊවසීම පරිත්‍යාගය කියන ධර්ම දෙක මෙලව ජීවත් වෙලා දිනු වෙන කරකට අවශ්‍ය දෙයක්. ඔච්චරයි. ඉවසීම තියෙනවනේ පරිත්‍යාගය තියෙනවා. මේ පරිත්‍යාගයක් ඉවසීමත් එක්කමයි තියෙන්නේ. ඒක වෙන් කරන්න බෑ. ඒ කියන්නේ උදාහරණ කිව්වොත් මෙන්න මේ විදියට. දැන් ඔතන බණ අහන්න මෙතන ස්ථානට ආවා. මම පොඩි එකක් කියලින්. එතකොට දැන් අලුතෙන් කෙනෙක් එනවා. හැමදාම බණ අහන එක නේ ඉස්සරහට එනවා. හැමදාම බණ කියන තමයි ඉස්සරහින් ඉන්නේ. හරි? එතකොට අර අර අලුතෙන්ම බණ කියන එක නිකන් වැඩි හුරුකම නැහැ පස්සෙම ගිහින්. දැන් මොකද තියෙන්නේ මොකද්ද? මොකද මේ තෙන් තියෙන්නේ? ඔතන ඉවසීමේ පරිත්‍යාගය කියලා දෙකක් තියෙනවද? පරිත්‍යාගය කියන්නේ මම මෙතෙක් කල් අහලා තියෙනවා. මම ටිකක් ඈතට වෙනවා. මේ අලුත් මේ අලුතෙන් ආපු කෙනාට ඉඩ දෙනවා. අඩන් එතන එතන ඒක අර ඉවසීම එතන තියෙනවා. පරිත්‍යාගයත් එතන. එතන දැන් පරිත්‍යාගයේ ඉවසීම කියන එක අතවලින් සල්ලි වලින් කරන එකක් නෙමෙයි. ඒ හැමතැනකම මේ ගුණය වඩන්න පුළුවන්. ඒ මට නෙමෙයි. දැන් අපි තා විදිහෙන් අර කියනවා. අඹ යාළුවෝ දෙන්නෙක් ඉන්නවා. අඹ යාළුවෝ. අඹ යාළුවෝ කියන්නේ කවදාත් වෙනසින් නැති හොඳටම ඉන්න මිත්‍රන් තමයි අඹ යාළුවෝ කියන්නේ. මැංගෝ ෆ්‍රෙන්ඩ්. අඹ යාළුවෝ. දැන් අපි මෙහෙම ගමු. මේ අඹ යාළුවෝ දෙන්න දැන් එකිනෙකට කියනවා මේ යාළුව දෙන්නා එකිනෙකට කියනවා ඔබට මේ ජීවිතේදී එක වරයක් දෙනවා හැබැයි වර නම් එහෙමකොට මේක අදහසක් විතරයි වරයක් දෙනවා ඔබට පුළුවන් සම්මා සම්බුදුරන් වහන්සේ ළඟින් ඒ කියන්නේ නිවන් දකින්න පුළුවන් හැබැයි එක වතාවක් ඒක වරේ කාටවත් දෙන්න බෑ දැන් මේ දැන් එයාගේ යාළුවක් තියෙනවා දැන් ඔය දැන් ඔයාලට දෙන්නේ යාළු දෙන්නෙක් ඉන්නවා කියන්නේ. ඔය කතාව ඔයාලට කිව්වා කියලා කියන්නේ. ඔයාලට මොකද කරන්නේ? මම මේ කියන දේ කියන්නත් දැන්. දැන් ඔයාලට තව යාළුවෙක් ඉන්නවා. දැන් බුදුහාමර කියනවා එක chance එකක් දෙන්න. මේ බණ ඇහුවාම ඔයාලට මේ කාන්තේම නිවන ලැබෙනවා. හැබැයි එකිනාට. දැන් දෙන්නයි ඔයාලට තව යාළුවෙක් ඉන්නවා. දැන් ඔයාලට මොකද කරන්නේ? දැන් ඔන්න යාළුවා තරහ වෙන තරමට ඇවිල්ලා තියෙනවා.
තේරුම් ගන්න. එතකොට එහෙමනම් පින්නන්නේ මේ තථාගත දර්ශනීය ටික බලපාවු. මේ ලෝකෙට දැන් මේ ධර්මයේ අවශ්‍ය කරලා තියෙනවා. මේ දර්ශන. ඉතින් මේ බුදුදහම සම්බන්ධව ඔය අතට කියන්නේ. මේකේ ආඩම්බර වෙන්න දෙයක් නෙමෙයි. කැපිලා පෙනීමක් නෙමෙයි. මේව ලාභ අපේක්ෂාවෙන් තොරවම කරන්න ඕන. ඒ ලාභ අපේක්ෂාවෙන් තොරව කරනවා නිසා තමයි මේ ප්‍රතිඵල තියෙන්නේ. කවදාවත් බුද්ධ පින්තූරයක් තියලා එතන පෙට්ටියක් තියලා සතියක් එක්කව කරන්නේ. අනේ මේකට මෙන්න මේවනේ කරගන්න විදියක් නැහැ. මෙන්න මේකට කීයක් දෙන්න හරි දෙන්නේ කියලා. ඔයද කවුරු වෙන කියන්න එහෙම ඉල්ලලා තියනවාද කියලා. මෙන්න මේකට මෙන්න මෙච්චර ආරාධනාවක් කියන මෙන්න මේක කරගන්න විදියක් නැහැ. මේක දෙන්න කියලා ආයෙන් හරි ඉල්ලලා තියනවාද කියලා. ඔයකට පුළුවන් නේද කියලා. නමුත් ඔයද සම්බ සතියක් මේකට පරිත්‍යාග කරත් ඒක පින්නත් මහා උතුම් දෙයක්. වැලිය දෙයක් ඇද්දත් ඒක උතුම් දෙයක්. මහන්සියල වැඩක් කරත් ඒකත් උතුම් දෙයක්. සමහර අයට සල්ලි නැහැ. මේක මහන්සියල වැඩ කරනවා. ඉතින් එතකොට වාහනයක් දුන්නා මොන වගේ වැඩක් කරත් ඒ ඔක්කොම පරිත්‍යාග. ඒක මට කරව පරිත්‍යාගයක් නෙමෙයි ඔබ ඔබටම කරපු පරිත්‍යාගයක්. ඔබ ඔබලට මේක කරගත්තා. ඔබ ඔබලට මේක කරගත්තා. මේක ඔබලට තේරෙන්න ඕන. හොඳට තේරුම් ගන්න මේ ස්ථානයේ වර්ණකම දැන් නෙමෙයි ඔබලට පේන්නේ. ඒක මේ විදිහට ක්‍රිප්තික මේ ස්ථානයේ චෛත්‍ය බලුයි. මේ චෛත්‍ය වගේ ස්ථානය. දැන් ඔයකට කල්පනා වෙන්න පුළුවන් මේ විදිහට. මම මේ කරන්නේ. දැන් අපේ ඉදිරියේ ඉන්නේ මේ උතුම් අපේ හාමුදුරුවෝ මේ ඉන්නවා. අපි එතකොට චීවර දාන. ඔය ඇතුළේ මතු කරන්න පුළුවන් ප්‍රශ්නයක්. මේ ගිහියන්නේ මෙන් සැරෙච්ච එක්කනේ කුටුවක් උඩ ඉඳගෙන අර හාමුදුරන්ට මේ සලකන්නේ නෑ පින්නත් මගේ හදවතින්ම ඒ අතුම් තාත මම මේ කියන වචන වලින් කියන. නමුත් පින්නත් මෙතන මේ චෛත්‍ය බඳුවේ මේ ආසනේ හිමි වෙන්නේ බණ කියන කෙනාට විතරයි. මම ඒ ඇත්ත බණ කියනකොට මමත් ওই විදිහට වාදිලා හරි නේද? හොඳට තේරුම් ගන්න. ඒ කියන්නේ මෙතන ධර්ම ගෞරවයේ මාර්ගස කරන ඕන නිසා. ඒකේ අනිත් එක අර විදිහට හැංගීමක් තියෙන නම් කවදාවත් යහට ධර්මය දකින්න බෑ. Taman අඳගත් සූර නිසා එයයි මාන්නෙටපත් වුණා නම් යන කවදාවත් ධර්මය දකින්න බෑ. අවශ්‍ය ගිහිගේ ඇත්තන ගියේ සසර දුකින් නිදහස් වෙලා අමා මහ නිවන් පිණිස නම් Taman නිවන් සාසා කරගෙන අනිත් සත්‍යද නිවන් අවබෝධ කරගෙන අදාහ නම් ඒ බෝසත් ගුණ. එහෙමනම් පින්වත්නි ඔයනි ආඩම්බරයක් එන්නේ නැහැ. Taman හරි පාපිස්සක් වගේ නිහතමානී වෙනවා. එනම් සාක්‍ය සිංහ ධර්මයක් වශයෙන් බැරි වෙනවා. හරි තියෙනවා. මේක ඒ විදිහම තියෙනවා. පාපිස්සේ කියන්නේ අරුත් ලෝකද ලෝකීලා යන කෙනෙක් නෙමෙයි. සාක්‍ය සිංහ ධර්මයක් තමයි මේ දීතනාගම ගන්න. එබැවින් දැන් එවැනි ධර්මයක් තමයි මේ කියන්නේ. ඉතින් පින්නත් මේක ප්‍රතිඵල ඔයයට දන්නවා තනි තනිව. ඔබල යමක් මේ ධර්මයේ වෙනුවෙන් චින්තනය කරහරි කල්පනා කරා නම් 100%ක්ම හරියක්. ඒක ඔබල දන්න. හැම කෙනෙක්ම දන්නවා මෙතෙන්ට ඇවිල්ලා වැරදුන්නේ නැහැ කියලා. මෙතෙන්ට ආව වැරදින්නේ නැහැ. ඇයි? කිසි කෙනෙක් රවටලා බොරුවක් කියලා මුලා කරලා යමක් ලබා ගන්න හරි යමක් කියන්න හරි මම ලේසි නෑ. මේ විවෘත වුණු ධර්මයයි මම මේ ප්‍රකාශ කරන්නේ. ඒ විවෘත වෙච්ච ධර්මයයි ප්‍රකාශ කරන්නේ. ඒක නිසා දැන් මේ තියෙනවා ඔබට ඔබ තුලින් බුදුන් දැක්කම. ඒකයි උත්තරේ. ඔබට ඔබ තුලින් බුදුන් දැක්කහම බුදුන් වරේ ඉන්නේ කියලා. එහෙම නේද දැනගන්න. මේ කියන කතාව තේරුණාද? ඔබට ඔබතුලින් බුදුන් දැක්ක දාඩ පේනවා බුදුහාමුදුර වැඩ ඉන්නේ. එතෙත් පේන්නේ. ඒක නිදර්ශනයක් කියන්නම්. ලෝතරා බුදුරන් වහන්සේ. ජේතවන රාමෙන් පිට වෙලා යම් කිසි තැනකට යනවා. රෑ වුණාම නතර උනේ කොහෙද පිටුරු මඩු. මේ බුදුහාමුදුර එන්නන්නේ තවත් ඔතෙන්ට මිනිස්සෙක් ආවා. ඒ මිනිස්සයා බුදුහාමුදුර වෙනුවෙන්ම පැවිදි වෙච්ච කෙනෙක්. එයත් ඒ පිදුරු මඩුවට ආවා. මේක හොඳ කතාවක්. පිදුරු මඩුවේ දැන් බුදුහාමුදුරුත් තියෙන පිදුරු මඩුවේ. බුදුහාමුදුරෝ දසීදෝ වේදෝ ඉන්නවද? පිදුරු මඩුවේ නැහැ.
යුර්ධාගන සාමාන්‍යයෙන් ඉන්න. අර්ධනක් තත් ඉන්න. දැන් ලෝතරා බුදුහාමුදුරුව දකිනවා. අර අර මිනිස්සයාගේ. බොහොම ඉරියව් තැම්පත් පැහැදිලි. දැන් අහනවා මේ පොඩි සාකච්ඡාවක් කරන පිටරවඩු ගෙදර. හැබැයි දෙන්නට දෙන්න දන්නේ නැහැ. කරදිටන්නේ දෙන්නට දෙන්න නැන්නේ කියන්නේ අපි කතා කරන භාෂාවෙන් ගත්තොත්. බුදුහාමුදුරුව දන්න කවුද කියලා. බුදුහාමුදුරුව දන්න මේ කවුද කියලා. දැන් ඉරියව් පැහැදිලි. ඒක නිසා තමයි කතා කරන්නේ. අහනවා ඔබ පැවිදි වුනේ. ඔබ පැවිදි වුනේ කවුරු වෙනුවෙන්ද? එතකොට කියනවා ගෞතම තථාගත සම්මා සම්බුදුන් වහන්සේ සම්මා සම්බුදුන් වහන්සේ වැඩක් ඉන්නවා ඒ උත්තමයා වෙනුවෙන් මම පැවිදි වුණා ඒ උත්තමයා කොහෙද ඉන්නේ සාවස්ති නුවර ජේතවනාරාම ඔබ දැකලා තියෙනවද මම දැකලා තියෙනවා අඳුරනවා දැක්කොත් අඳුරන්නේ ඉතින් පින්වත් එහෙනම් බල ටිකක් අහන්න හැබැයි බුදුහාමුදුරු කියන්නේ මම මේ බුදුහාමුදුරු කියන්නේ එහෙනම් මම ඔබට ධර්මයේ දේශනා කරන්නම් අහන්න. පින්නත් නේ ඒ ධර්ම දේශනාව කරලා ඉවරුනත් එක්ක. එයාට හරි උතුම් සෝතාපන්න ඵලයටපත් වෙනවා. එතකොට දන්නවා කවුද මේ මම කතා කරේ? අවැත්නි කියලා ඒ බුදුහාමුදුරන්ට ඇමතුණා. ඒ අවැත්නි කියන්නේ ආසෝවාදී. අපි බෙදන් කතා කරන භාෂාවෙන් ගහුවොත් මචන් ලෙවල් එකවා මචන් අනේ ආල්සෝවාදී ආල්සෝවාදී ඇවැත්නි කියලා බුදුහාමරණ ඒක සාමාන්‍ය ගෞරවාර්ථයෙන් කියන වචන නෙමෙයි සාමාන්‍ය එක සමානම කියන නමු තථාගත සම්මා සම්බුදුන් වහන්සේත් එක්ක මේ කතා කරලා තියෙනවා ඒ උන්වහන්සේෙන් බලහල තියෙනවා ඒ කොවිලා දැක්කේ තමන් මුදුන් දැක්කා එතෙක් කන්නන්න බෑ. ඒතකොට පින්නත් නේ කවුද පුජ්‍යලිය කියලා අවශ්‍ය නැහැ. කවුද පුජ්‍යලිය කියලා අවශ්‍ය නැහැ. එතන පුජ්‍යලිය ගැන හිවි නෑ උඩ. කවුද මේ බණ කියන්නේ කියලා. කියපු ධර්මයේ වටනකම තියෙනවා. කියපු ධර්මයේ වටනකම තියෙනවා. ඒ ධර්මයේ සත්‍ය නම් උඹලවත් ප්‍රතිපල ලැබෙනවා. එතකොට ඕනේ මොකද්ද? ධර්මයේ ධර්මයේ මොකද්ද කියලා බලන්න. ඒ කියපු ධර්මයේ සත්‍ය නම් උයතර ප්‍රතිපල. පුජ්‍යලේ ගැන බලවන්නේ. එතකොට ඒකට පින්නක්ටි ඔබටත් බුදුන් දකින්න ලැබේවි. අර පුජ්‍යලිය නැහැවි. ගා දෙනෙකුට බැරි ඕක. ඒ කියන්නේ අපි ගොවි මහත්තයාගේ ළඟට ගිහිල්ලා බතල කූඩයක් ගන්න. එතන මයෝක් ගහක් උගුල ගන්න. ගිහිල්ලාලා මේ හේන කොච්චර දිගද පළලද ප්‍රමාණිය නෝන්නේ තමන් වැඩේ ගියේ බතල කූඩයක් ගන්නම් මේ බතල රාතල් 10ක් දෙන්න එක මේ කිල්ලක නෙමෙයි අපි එන්නේ අපි එහෙම නෙමෙයි ඈ උගා විතරෝ ඒ විතර සයන්න වෙන්නේ ප්‍රමාදයි ඒක ප්‍රමාදයි මම දන්නේ අපි විතර සේවත් උදේ ඉඳන් හොඳයි කියලා නමුත් විතර සයන්න ඕන ධර්මයේ පිළිබඳව අතුර සැකියක් තුනක් එක සයන්න ඕන සැකේ නැති වෙනකම් සයන්න නමුත් මේ කතාවකට ධර්මයේ ඔබලට අහනකොට පැහැදිලිව එකින් එකට පැහැදිලිව පෙනේ මුතු අම්නකු වගේ මේ නික්ලේශී ධර්මයේ දේශනා කරනවා. දැන් පින්වත් මේ ඔබ දන්නවා මේ කතාවකට දර්ශනය ඉදිරියට බලපවත්වන බව. හැම කෙනෙකුටම අවශ්‍ය බව. ඒකේ තේරුම පින්වත් මේ දැන් ඔබ අපි කතා කරන විදිහ දැන් ඔබට දෙන්න පුළුවන් අපි පන්සලත් එක්ක තරහද හාමුදුරුවෝ එක්ක තරහද? ඈ? පන්සලේ එපැයි කිව්වද? ඒක නෙවෙයි. ඒක වෙන වෙනම ගෙවල් වලට කියලා බලන්න ඕනේ නැහැ. ඒකද පන්සල සම්පූර්ණයෙන්ම කැලෑ වැදලා තියෙනවනම් බුදුගෙයි කඩාවැටෙන්න කියලා තියෙනවනම් ඒ රැගෙනියක් වෙලා තියෙනවනම් එතෙන්දි පේනවා මේ මිනිස්සුන්ගේ කිසිම අධ්‍යාත්මික දියුණුවක් නැහැ. නිකන් තිරිසන් වගේ කොටසක් තමයි මේ ගම් වලින්. ඒක නිසා ඔය තේරුම් කරගන්න පන්සල අවශ්‍යයි. පන්සල කියන්නේ මොකද්ද? ඒකේ වචනේ තේරුම් මතක්. පන්සල. පන්සල. පන්න කියන්නේ පින්නන්ති කොළ. කොළ
සෙවිලි කරපු ශාලාව පන්සල. ඒක පාලියෙන් පන්සල. ඒ මේක කොහොමද හැදුනේ? පන්සල හැදුනේ කොහොමද? පන්සල හැදුනේ පින්නක් නේ. ඔබ දන්නවද දැන් මේ වස් පවාරණ පින්කම් තමයි අද ගියේ පොරොත්තු. එතකොට පින්නක් නේ. අපි වස් කියලා කතාවක් ඒ කන කතා කරන්නේ මේ ඉර්තු ගුණය සම්බන්ධ. ලංකාවට වැඩිය ලෝක බලපවත් කරන ඉන්දියාව. අර සීතුෂ්ණ උෂ්ණ ඉර්තු සමාන්තරකෙනි. එතන මේ වර්ෂාව කාලයක් තියෙනවා ඉන්දියාව. මේකට වැඩිය බලපවත් කරනවා. ඒ වර්ෂාව කාලෙට කොහෙවත් යන්න බෑ. ඒ ඇත්ත ගෙපිලි වලින් පිටපාත යනවා නෙමෙයි. එතකොට ඒ වර්ෂාව කාලේ හැරෙන්න අනික් කාලේ ගෙබිලි වලින් පෙන්ඩාද පාද කරමින් යන ගමන් ඒ තැන් වල ධර්ම දේශනා කරගෙන යනවා. සාමාන්‍ය මනුස්සයෙක් ධර්ම කියාදෙනවා. එතකොට වර්ෂාව කාලේකොට යම් ගමකට ගියාද ඒ ගම මිනිස්සු එකතු වෙලා මේ වස් කාලය තුල තමන්ට ඉන්න ස්ථානේ හරි කස්තර දෙන්න. කොළ සිවිලි කරලා ඒකතාව කාලික දෙයක්. කොළ සිවිලි කරලා හොඳට ඒක හරි කස්තර දෙන්න. එතන ඒ වගේ ගමේ මිනිස්සු කොරොන්දු වෙනවා. තමයි ගොවිතම්බත් ඒ වැඩ කරලා හවසට ඇවිල්ලා හැමදාම ධර්මය අහන. ඒ ස්ථාන. ඊළඟට ඉතින් පොරොන්දුක් වෙනවා අර ගොටුවක්. අර බුලත් දින පිරගන්න. මෙතන කියන්නේ ඔබ වහන්සේ මේ කාල සීමාව තුළ මෙතන වැඩ ඉන්නේ. ඔබ වහන්සේට මතින් මුලින් සලකන ඔය චන්නික විවර්තාව ඒකට අර වැහිසල් පොඩි කරනවා කියලා කිව්වා. ඉතින් ඒතර දැන් ඒතර යට මාසයක් ඒ කාල සීමාව තුළ ඒ වස්සාන ඉතින් ඉන්නේ. ඊළඟට පින්නත් නී ඊට පස්සේ හටිනේ හටින පින්නම කියලා කියන්නේ. එතකොට දැන් අර ඒ කාල සීමාව තුළ ඉන්නකොට අර තියෙන සිවුර දිරන්න ගන්න මෙන්න අලුත් සිවුරක් දෙනවා. කවුරුත් එක්ක එකතු වෙලා කඩින සිවුර ඒක මේ පූජා කරනවා. මොකටද මේ වර්ෂාව ගන්න නැවතත් ධර්මචාරිකාවේ හැදෙන්නේ මේ එදා තිබුණු සිවුර මේ එදා දෙවිති කියලා. දැන් අද එහෙම බැරි වෙනවා. පන්සලේ වරද නෙමෙයි. මොකද පන්සල ඔප්පුවක් තියෙනවා. පන්සලෙන් කුණන්න පුළුවන්. මේ දෙම් ගත්තා. අතන අයිතියක් තිබුණේ නැහැ. අයිතිය මොකක්ද? පාත්‍රෙත් හරියට කුරුල්ලෙක් වගේ කිසිම බාධාවක් නැහැ. ඔය ආවාස කප්ප කියලා අර ඒක දේශනා කරන්නේ උන්නෝ කොට තමයි. ඒව අල්ලගන්න. ඉතින් අන්නේ ඒ විදිහේ සමාජයක් තමයි එදා තිබුණේ. අද ඉතින් සමාජ අනුව වෙනස් වෙනවා. ඒත් වරදන්නේ. නමුත් ඒ අත්තන්ගෙන් අමතක නොකළ යුතු ධර්මයක් තියෙනවා. පැවිදි වෙනවා. පැවිදි වෙනවා කියන්නේ මොකක්ද කියලා කියන්නේ? කවුද පැවිදි වෙන්නේ? ගෙදර ගිහින ධර්මයේ අපේම සහෝදරේ අපේ ඥාතිවරුන් සහෝදරේ අපේම කෙනෙක් පැවිදි වෙන්නේ. ඒක හාමුදුරුවන්ගේ එහෙම પરම්පරාවක් නැහැ නේද? ඒ પરම්පරාවක් නෑ. අපේම කෙනෙක් තමයි පැවිදි වෙන්නේ. එතකොට පින්නන්නේ දැන් ගෙදරක් ගත්තොත් අට දෙනෙක් 10 දෙනෙක් දැන් නම් ඉච්චර නෑ. එක්කිනයි දෙන්නයි තුන්දෙනයි 10 දෙනෙක් 15ක් ඉන්න පවුලක් උනා. ඒතර තියෙන්නේ 10 දෙනාගේ 15 දෙනාගේ දෙන කරදරේ. ඒගොල්ලන්ට තියෙන ප්‍රශ්න. ඉතින් ඒන්නේ කෙනෙක් මේ ගෙදර තියෙන මේ 10 දෙනාගේ හැදලාගෙන 15 දෙනාගේ දෙන ප්‍රශ්න. මේව කරදරයි. මේ මටත් මේක ප්‍රශ්නයක්. මේ ප්‍රශ්න වලින් සියල්ලගේම නිදහස් වෙන්න. නැත්නම් තාවෙන්නේ කරන තමට වෙන්නේ දුකෙන් නිදහස් වෙන්න. ලෝතර බුදුහාමුදුරුවෝ පෙන්වුවත් තමයි පැවිදි. දැන් පින්නත්
Jadi hamogen mau sarada kan? Emang tam, ini kemat tak kuda, kender balan punya kemacetan ya? Kavi, kavi di kala, kita dikit. Kavi di kala ngurut kian juga. Ini siurat purukan ngurut kian juga. Ani ini amat keran ngurut kian. Ini, ini hamang kene mikir kan? Ini hamdurun dan, ini kira tuh memahane. Ada lupa hamdurun ante. Ar siurud abdan ngurut kian kan dengin. Sabba dukkha nistarana nibbana sacci karanattaya iman kasavan gahitva pabha jetamam bhante anupampa padaya. Ini siura dil. Itu kalau pinnati dan medar me siura. Kira ke utum vastu. Dan apdoon vijira sabba yang gila pala. Anda kandabha. Yampisi vadantiya kuda, yampisi reetiya kuda. Yang begini usah gunadar mungkin payah nih mereka nunggu atau ada hilal, itu ringan loh. Ikan curi kini ke, mereka anda kini hilal tangkal agak lama lah. Apa hari kemarin kita hari yang pula tadi. Ikan warna kau mati. Muka demi hiwi, sabda dukkha nisarana. Nibbar sakti karena thaya, sielum dukkha ni nidhasila. Nivansa sakti kerja ni mati. Upati mana jangan kerja ni mati. Mee Wuhan segini, mee Rujabur mee semua orang. Itu kalau penuh ni, ekanatta ke Paulin, eh demaupio penting, depenting, mai terus hatur warga. Ame penting, digulai, ame tata penting, tata penting depenting, ame tata. Terus hatur warga. Ama ama niwan, duru langat. Kadang orang pinca waktu noi. Ikan di sana saya pinca nanti. Dan orang macam ni, wajen dimaupun gani mal, unak. Ada tamang yang daru ada, ada pavidi pun unak. Atul dah mana, nama sah kalah. Ikan itu apa mati nak tanah? Ikan seikh dharma. Tuh e dharma ing adas teran ni, apit niwan, unwan sila niwan dekala. Api niwan dekkanwa kina parmaatya tamai kiri. Ekat ara bosat premai. Dan pinnat ni umur pinnama. E tathagata darshane. E vidyata tiritya de. Ada muna vidyata udhavenama de kienika harima prasme. Apita meka hadane bae pinnat. Apita hadane hema kiyan na. Apabila meter lain eh, dah hamil dewan lalu meter tiada orang hari dosa. Sil mani ni meter ya. Apabila guna darma mani ni meter ya. Ia tiada orang dal balik dah, mana kucur tiada. Egan isa, api air tanah, aku noh guna noh kata akan nak kerja ni kan meter. Dan, wede balad dulu tiada. Gad dulu terbalik dulu tiada. Namu, api hamil kene kota mah awasai. Kisah mana beda yang netu me darmi, ia itu api. Ikan mana khati es? Biksu biksu ni upas ko upas kagani siwana pirsam budha orang israr. Gagani mak, danagani mak, tarjini kiri mak, niwi. Ia itu perdani kerja. Me petir kagani candi lal niwi. Betel juga ada niwi. Iskola guru kami kerana ni, eh mana kerana orang kali sama kerana kerana kemana sahaja kerana kerana kemana. Ini pun lagi kan, bicu ni nang sahaja kerana kerana. Ini siuran ni sahari, bukan? Bicu apa? Eh, ini teri. Muka tu mekir dia. Mee, api sampadaya tu berdi mami mekir nak kata, mami mekir nak kata, kian no na. Mee ko mama kena kata, ni mii, oya tu na matu kalau dia nak kata, aku oya tu enggak. Dan oleh itu dana mah, samaan ini gih kene, udah lama ini terjadi kalda. Aku ini sak yang agam samaan ini dana ram bocilah, banyak yang ni kene kan orang hendak dana ini hari kasihkan. Ini pasti makan dengan. Itu yang ni kaya dana mah, ini pasti makan dengan ni, apa tampan? Apa tampan? Bukan demi upasan pada agil orang dani neng, upasan pada. Upasan pada awal ini kau itu dia ni.
අවුරුදු 20 එකතු වුණාම ඉවියන් පස්සේ අපි ඔක්කොම කට්ටිය උපසම්පදා දෙන තැනක් තියෙනවා. ඒක ජාලේ හරියට කරලා දිනේ නැත්තම් මොකද පරිමේ කරන්නේ මොනක් නැකර නැහැ. අහලා කොහමද? අර උපසම්පදා කරන්න යන තැනත් අගේ අර සිවුරු ආපහු අරලා ඊයනු නන්දන. පොටුණු දාලා මාල දාලා වලලු දාලා ඇත අපිට ගිහිල්ලා එමු නැත්තම් ඒ විදිහට ගිහලා රජෙක් පස්සේ එහෙම ගිහිල්ලා ආපහු ඒ ඔක්කොම ගලවලා තියලා එතන ඉන්න කාර්ය මණ්ඩලය ලේකම් ආධාරිත එක්ක හරියට ගන්නවා නම් 33 දෙනෙක් තිප්පුඩු තියෙනවා 33 දෙනෙක් ගැන ලියන එකක් ඒක 32 ප්‍රශ්න අහනවා මම කියන්නේ සම්ප්‍රදායික ප්‍රශ්න අහනවා එක්කෙනාන එක ප්‍රශ්නයක් ඒ වගේ ප්‍රශ්න ඉදයක් අහලා ඊට පස්සේ තමයි මේ උපසම්පදාව දෙන්නේ දැන් නැහැ දැන් ඒක තමයි මොකද මේකේ පළවෙනි මේ මහාන ප්‍රශ්නේ මොකද්ද මම ගොඩක් හැබැයි මේ උපසම්පදා කරවන්න නෙමෙයි පළවෙනි මේ මහාන ප්‍රශ්නේ මොකද්ද ඈ ස්ත්‍රියව පුරුෂව ස්ත්‍රියද පුරුෂයද හරිම ප්‍රශ්නයනේ හරිම ලේසි උත්තර දෙන්න. ඇයි පින්වත්නි අවුරුදු 20ක් මේ සාමනීර වශයෙන් සිවුරු දාගෙන ඉන්න කෙනෙක්ගෙන් අතෙන්ට ගිහිල්ලා ස්ත්‍රියද පුරුෂයද කියලා අහුවොත් හරිම කතාවක් නෙමෙයි මේක. සාමාන්‍ය විදිහ මොන විදිහෙන් හරි බලා ගන්න බැරි. පළමු උත්තර කන විදිහෙන්වත් බලා ගන්න බැරි. මම ඒක කියනවා නෙමෙයි. ඇයි ඒක හරියට ප්‍රශ්නයක්ද? හැබැයි නමුත් ඒකට උත්තර දෙන්නේ කවුරු හරි කියනවා පුරුෂයයි කියනවා පුරුෂයයි කියලා කියන්නේ. ඒතර මේ උත්තර තේරෙන්නේ වෙනින් කතාවක්. මේ ඇවිල්ලා ගෑණියද පිළිමේද කියලා. මේ ගෑණිය පිළියෙක් මේක ඔබ අහන්න ප්‍රශ්නයක්ද? ඒක බුද්ධාවට ප්‍රශ්නයක් නෙමෙයි. ගෑණියද පිළිමේද අහන එක. ස්ත්‍රියව පුරුෂව ඔතන පින්නන්නේ පින්නක් නේ ලෝතර බුද්ධ දර්ශනන පුරුෂය කියලා කියන්නේ පුරුෂ යෝගානි අෂ්ට පුරුෂ පුද්ගල කාදී මේ පුරුෂය කියන්නේ බුද්ධ දර්ශන සෝතාපන්න මාර්ගයේ ඵලය සක්‍රදාගාමි මාර්ගයේ ඵලය අනාගාමි මාර්ගයේ ඵලය අරිය මාර්ගයේ ඵලය සතර මත සතර ඵලයෙන් ඔය ඵල දෙකකටවත් පසුතාවු කෙනෙක් අයියා ස්ත්‍රියෙන්ද පුරුෂයෙන්ද කියලා අහන්නේ නැතුවද ගෑනුවද පිළිමින් තහන කෙනෙක් හොඳට තේරුද? එතකොට පින්වත්නි කවුරුවක් කිව්වට පුරුෂයෙක් කියලා කියන්නේ කිව්වට පුරුෂයෙක් වෙන්නේ නැහැ. ඇඟල දෙකලෙ කොට ඇ පුරුෂයෙක් කියලා කියන්නේ කොට පුරුෂයෙක් වෙනවද? මේ මොකද මේ උපසම්පදාව කියන එක පෙන්වන්නේ? අපි මේ බුද්ධ කාලේ බලමු. ඒකත් දැනගන්න. දැන් බුදුහාමුදුරන්ගෙන් උපසම්පදා වෙන්නේ. අන්නර භික්ෂුවම උපසම්පදා වෙන්නේ. බුදුහාමුදුරු උපසම්පදා වෙන්න රබන් කෑලි ඕන, සාලු ටිකක් ඕන. මේ 33 දෙනාටම එකින් ගැන්දිම කිව්වේ නැහැ. මේක තේරුම් ගන්න. මොකද කිව්වේ? මම මේ උපසම්පදාව දෙන්නේ සිවුර පාත්‍රයක් තියෙන කෙනෙකුට විතරයි. අවශ්‍ය දේ තමයි සිවුරයි පාත්‍රය. අන්න උපසම්පදාව ලබනවා කෙනකින් අදහස් කරේ මොකක්ද කියන්නේ සිවුරයි පාත්‍රය. එයාට උපසම්පදාව දෙනවා. ඒක උපද අනිත්‍යක කලවන්න බෑ කවුරුත් දීපේ ගන්නෙ නෙමෙයි. Taman ලෝකෝත්තර මාර්ගයට පත් වෙන එක. ඒක සිවුරයි පාත්‍රය. ඒ තමයි උපසම්පදාව. ඒක තේරෙන්නේ නැහැ උදේ ගැඹුරු. සිවුරයි පාත්‍රය තමයි උපසම්පදාව. ඒකයි අවශ්‍ය. උදේ සිවුරයි පාත්‍රය කියන එක මේ බුද්ධ ශ්‍රාවක සමාන. දැන් ඒකට මම මේ කිව්වේ ඉතාලි විච විදිය. අදදී කො ක්‍රමයෙන් අනු වෙනස් වෙන පුළුවන්. හැබැයි එදා ජීවරය ගැන බුදුහාමුදුරුවෝ
විස්තර කරලා තියෙනවා. ඒ විස්තර කරපු ඇත්තට පොතේ බලා ගන්න පුළුවන් මේ කියනවා නෙමෙයි. ඒ සිවුර මෙන්න මෙච්චර ගණනක් උසට මෙච්චර ගණනක් ගන්න කපන්න කිව්වා. ඒ කලවෙනි සිවුර දෙවෙනි සිවුර ඒකෙන් පෙන්වලා තියෙනවා. නමුත් හැබැයි පින්වත්නි දැන් ඔය අත ආලා තියෙනවා ලෝතර බුදුහාමුදුරුවෝ නියලක්කුඩින් ගියාලු. මොකද ඔව් මගදස්සේ ඒ මගදර්ශයේ ක්‍රිය දැකලා අර වික්‍රම් අර හාමුදුරන්ට අනුදැන වදාළලු මේ මගදක්ෂේ ක්‍රියේ තියෙන මේ මගදක්ෂේ ක්‍රියේ තියෙන නියරවල් විදියට සිවුර කපා ගන්න කිව්වා. දැන් පින්නාදී මගදක්ෂේ ක්‍රියේ ගුණ කළා බිල්ඩින් හදලා. දැන් මොකද වෙලා තියෙන්නේ? එනම් සිවුර නැහැ. එනම් බිල්ඩින් මේ ඇඩේ තමයි මේක ගහන්න ඕන පොටෝ එක. ඒකද? බුදුහාමුදුරේ කතාවක් නෑ බින්. බුදුහාමුදුර කියපු කතාවල් කවදාවත් වෙනස් වෙන්නේ නෑ. එහෙම කතාවක් නෑ. දැන් ඔබට පේනවා පාංශ කුණ චිවරේ ගත්තොත්. බොහොම ලස්සන කතාවක් තියෙනවා. ඉතින් පාංශ කුණ චිවරේ අපේ ගෞතම බුදුහාමුදුරු දැරුවා. ඒක මහරු මාරු කරගත්තේ ඔබ දන්න කවුද කියලා? කවුද? මහා කාංශක මහරහතන් වහන්සේ. ඉතාලි දුහුල් සිවුර ඒක බුදුහාමුදුරුවෝ ඉල්ලගත්තා. අර ගොරෝසු නැත් අර තද ගොරෝසු ඒ සිවුර පොයේ මේ පෘථිවිය කම්පණය කරන ධර්මය. පෘථිවිය කම්පණය කරන ධර්මයක් කියන්නේ. මොකද මේකේ උත්තරේ පින්නක්. එතකොට ඒක තමයි සිවුසුකා. ඒ මහා කාශ්‍යප මහරහතන් වහන්සේ බුදුහාමුදුරන්ගේ සිවුරේ දාන පුස්සක්. මොකද මේ සිවුර? මේ මොකද මේ කතාවක් ඇතුළේ තියෙන දෙයක්? එන්නේ පාසිවුර කියන්නේ පාස් ඉවුර කියන්නේ පාස කුණ චීවරය. පාස කුණ චීවරය කොහෙන්ද ගත්තෙ වින්නත්? පාස කුණ චීවරය කවුරුත් දීපේ දන්නේ නැහැ. අර සෝන්නොල මරමිනිය උතාපු වැඩිකල් ඒක සරව තියෙන මේ තියෙන ඒ මරමිනියත් එක අද වගේ නෙමෙයි උච්චන්නේ නැහැ. ඒව අමසෝනේ ගෙහින්නා සත් බල්ල කරනවා. අර ඉදි කැලක් තරින් මේ ඉවරනවා ඉරෙනවා. අර ඉරිචින කෙලි කැල කපා ගන්න. ඒ වගේ සොහොන් හතරකට ගියා මනමිනි හතරක් ගත්තාම එක එක ප්‍රමාණය ඉදි කැලි කියන. අන්න ඒක බූට් කරන තමයි හැදේ. මගදශේ ක්‍රේ. ඒක තමයි පාංශ කුළු. පාංශ කුළු ජීවරේ කියන්නේ. ඒක කවුරුත් දීපේ නැහැ. ඒක මහත් බලයි. අයිතිකාරයෙක් නැති එකයි බලය. කියන්නේ ඒ මරණ කාර්යය අයිතිකාරයක් නෙමෙයි වෙනිකම් තමයි. අවරි ඒක අයිතියක් නැහැ. අයිතියක් නැති දේ මහත් බලයි. අයිතිය සීමා කරන්න සීමා කරන්න බලය අඩු වෙනවා. ඒක ඔයකට පැහැදිලිව තියෙන්නේ නැහැ චින්තනය හරහා. දැන් පොඩි උදාහරණයක් කිව්වොත් කියනවා තමන්ගේ ඉඩම. නමුත් ඒක සම්ප්‍රදායම ඔයක තේරු කරන්න අමාරුයි. දැන් මගේ ඉඩමේ කියලා අහලා මම කම්බියටක් ගහගන්න. එමනම් බැම්මක් දාගන්න. ඒකේ අර්ථය මොකද වෙන්නේ? මේ සමත්ත මේ ගම තියෙනවා නම් මේ රට තියෙනවා නම් මෙන්න මේ ටිකයි මට තියෙනවා. මින් ඈකට ගහගෙන. අනේ උඹ. මගේ නෙමෙයි. එතකොට මට මේ ටිකයි අයිති අනිත් හරිය මට නෙමෙයි. ඊළඟට දැන් මේ උදාහරණයක් වෙන්නේ මේකට චින්තනය හරහා තේරෙන්නේ නැති භාෂාවක් තමයි මේ කියන්නේ. නමුත් මේක තේරුම් කරගන්න මහන්සි ගන්න. එතකොට දැන් සීමාව ඇතුළත මට මගේ ඒක එහා පැත්ත මගේ දින. නමුත් ওই සීමාවල් බන්ධන නැත්තම් වෙන්න. සමත්ත ලෝකෙම අයි. ඒක යමුද? දැන් බුදුරන් වහන්සේ මේ ලෝකේ ලෝක විදු ලෝකේ ජයගත්තේ දෙක. මේ අපි හැම කෙනෙක්ම චින්තනය හරහා අදකන නැසේ ඉවසරින් මේ ඔක්කොම මෙහින් අරගෙන මේ පැත්ත පුරවන්නේ කියන්නේ අර පිටපැත්තෙන් අරගෙන අතුල් පැත්තට හිතන. නමුත් පින්නක්නේ ඒ බුදු පියාණන් වහන්සේ අතු ඒ මහා ප්‍රඥෝ මේ දර්ශනීය ගන්නේ මෙතන තියෙන දේවල් අයින් කරන. ඒතර මෙතන දේවල් මෙතන තියෙන දේවල් අයින් කරනවා කියනකොට පින්නක්නේ අපිට ප්‍රධාන වශයෙන් එන්නේ රූපස්කන්ධ පිටපැත්තට එන්නේ අතුල් පැත්තේ තියෙන තද
අර නින්ද තියෙන පර්වතේ මහා පර්වතේ මෙන්න මේ මහා පර්වතේ තමයි ජය ගන්න මේ පර්වතේ ගත්තාම වෙනවත් නී තමන් ළඟ තියෙනවා මහා පර්වතයක් ඒක දැකපු පසේ බුදු කෙනෙක් මෙන්න මේ විදිහට කියලා කියනවා බටහිර මම එයා පසේ බුදු කෙනෙක් කියලා දැක්කේ එයා කුඩා කාලේදී නමුත් එයාගේ එයාගේ තාත්තලාගේ මාමලාගේ ගත්තොත් අට දිනක්ම ක්‍රිස්තියානි පූජකෝ දෙගණි ක්‍රිස්තියානි ධර්මයේ අදහන කට්ටිය නමුත් මේ ළමයා ඒක තා කවුරුවක් කියන්නේ නැහැ මම මේ මේ දකින්න ධර්මයක් පස්සේ බුදු කෙනෙක් දෙන්නම් පෑව දැන් නැහැ නමුත් එයා තැන් පුත්තම් බාරු එයා තාගේ තියෙන කට්ටිය ලියලා එතකොට ඒ යත උදා කාලේ කරපු සෙල්ලමක් තියෙන ලොකු කන්නාඩියක් දාලා පෙන්න කළු ගලක් තියෙනවා දැන් තමයි පල්ලියේ කළු ගලක් තියෙනවා ඒ කළු ගල උඩ එයි වාඩි වෙලි මේ ඔය අතර පෙන්නන්නේ ගැඹුරු තරම් දැන් මේ ළමේ අහනවා තමන්ගෙන් අහන්නේ මම කළු ගල උඩ වාඩි වෙලා ඉන්නවද මම කළු ගල උඩ වාඩි වෙලා ඉන්නවද ප්‍රශ්නයක් මේ කියන කතාව දෙන්නේ ඒ ළමයා කළු ගලක් උඩ වාඩි වෙනගෙන මේ කියන ළමයා කළු ගලක් උඩ වාඩි වෙනගෙන මම කළු ගල උඩ වාඩි වෙලා ඉන්නවද දැන් ඒක ප්‍රශ්නයක් ඊළඟට ආයෙමත් අහනවා මම ගලද ඔහු වාඩි වෙලා ඉන්නේ මේ යන ප්‍රශ්න මම ගලද ඔහු වාඩි වෙලා ඉන්නේ මේක තමයි එයාගේ මැජික් කඩ ඕනම ප්‍රශ්නයක් ආව ඔයා හිතට යන මොකද මේ කිව්වේ මේ පෙන්නේ පින්නක් නේ එතුමා මේ නාම රූප දෙක බැලුව විදිය මම ගල උඩ වාඩි වෙලා ඉන්නවද කියලා ගත්තොත් එතන කියෙන්නේ මේ මේ සාමාන්‍ය මහා භූතයන්ගෙ තියෙන පර්වතයක් පස්වතර සුල නිමිරල් අයිටි පර්වතයක් මම ගල උඩ වාඩි වෙලා ඉන්නවා මම ගලද ඔහු වාඩි වෙන ඉන්න කියලා ගත්තොත් පින්නත් එතන කියෙන්නේ අර අරූප පර්වත නාම පර්වත එයාට පැහැදිලිව පේනවා තමන් ළඟ තියෙනවා නිතරම වෙනස් වෙන ස්වරූපයෙන් යුක්ත එතන වෙනස් වෙන දෙයක් තියෙනවා එයාට පැහැදිලිව පේනවා නිකන් නොවෙනස් යන වගේ කිට්ටු වෙන්න බැරි මහා ඝනත්වයෙන් තියෙනවා එතන කිට්ටු වෙන්න බැහැ මොකද මේ මොකද සාදරි මහා ඝනත්වයෙන් ඉන්නේ තියෙන එතන කිට්ටු වෙන්නත් බැහැ ඇයි වචනයක් කතා කරන්න බැහැ කිව්වේ දැන් එයි මෙන්න මේ රහස මෙන්න මේ රහස මේ තදනින්ගේ රහස සෑන්නේ ගල උඩ වාඩි වෙන ඒ වාඩි වෙන ඉස්සෙල් එයාගේ පොත්පත් බලනවා කාගේ පොත්පත්ද ඒ එයාගේ මාමණ්ඩ දේශනා කරපු ධර්මයේ තියෙන පොත්පත් මම මේ කිව්වේ ක්‍රිස්තියානි ධර්මයක් ගැන නමුත් මේ කතා කරන්නේ බුද්ධ ධර්මයක් ගැන එතකොට මේ පොත්පත්වල යාර තේරෙනවා තව කොච්චර පොත්පත් දෙල්ල බෙල්ල කියනවා මම සවෙන ප්‍රශ්නෙට උත්තර නැහැ බුද්ධිමත් ළමයි ඒ පොත්පත්වල ඒ උත්තරේ නැහැ එහෙනම් මම සියලුම ගුඩ දුස්චුලින් අයින් වෙලා මේ ගල උඩ වාඩිලා මේ ප්‍රශ්නෙට සල් ඒ ළමයා ටික වෙලාවක් ඉඳලා කියනවා මම දන්නවා මේකේ රහස. එළමෙක් ඒ ගලුනේ දෙන කියන්නේ ඒ ළමයා කියනවා දැන් මම දන්නවා මේක තමයි. මම දන්නවා මේකේ රහස. මොකද රහස? ඒක තමයි රහස. ඔයතුර තේරෙන්නේ නැහැ. මම දන්නවා මේකේ රහස. ඒක තමයි රහස. මොකද රහස? මොකද රහස? අනාදිමත් කාලය. අදක් මුලක් නැති කාලයක් මේක දිගටම මෝර මෝරෙන් ගන්නවා.
මොකද මේ? මේ අරූප පංග. ඒක තමයි රාග. මොකද රාග? ඒක තමයි එයා තමයි දන්නේ රාග. කවුද? රාග දන්නේ කාලය. මම නෙවෙයි. රාග දන්නේ කාලය. දැන් බලන්න බුදුහාමරංග දැන් තරගන හරිය නැද කියලා. අකාලිකෝ භගවතෝ ධම්මෝ. බුදුහාමරංග රාග දැනගත්තා. එනිසා බුදුහාමරෝ කාලයෙන් තොරව. බුදුහාමර තුන. එතකොට මෙන්නත් මේ එතන ආගම් බෙදපු දෙන්න තාව. එයාටත් උපත්ති මරණේ ජයගත්තා කියලා කියනවා. පුරයි ආයේ දෙකම එක චක්‍රයකටයි. එයාට හේව පෙන්න. පුරයි ආයේ දෙකම ඉන්නේ චක්‍ර. අතීත මම මේ ජීවිතේට ආයේ මොකදද? මේ ජීවිතේ මොකද්ද? මම මේ ඥානි කොහෙද කියලා එයාට කියනවා. සර්ගට යනවා කියන්නේ. අතීත වර්තමාන අනාගත කාල පරිතරව දකින්න. ඒ තමයි දර්ශනය. කතාගත දර්ශනය. එතන ගැඹුරුයි. ඒක පෙන්වන්නේ කිසිම භාෂාවක් එක්ක සම්බන්ධ වෙන්නේ නැහැ. දැන් ඕනම භාෂාවක් ගත්තොත් ඒ භාෂාව හරහා තියෙන්නේ අතීත වර්තමාන අනාගත. දැන් අපි හිතන කොට සමාන අදහස් අපි අතීතයෙන් හිතනවා. අපිට අනාගතෙත් හිතන්න පුළුවන්. අනාගතෙන් හිතලා වර්තමානයේ ප්‍රතිඵල ගන්න පුළුවන්. ඒ අවස්ථාවේ දැකලා තියෙනවා. අනාගතයෙන් හිතලා වර්තමානයේ ප්‍රයෝජන ගන්න අවස්ථාවක්. එහෙම විචල අවස්ථාවක් තියෙනවා. එහෙම අවස්ථාවල පැවිදි ඒකත් එක්ක ආම්දුරන්ට මුළුමන ගහලා තියෙන වටා ඇති. ඒක තියෙනවද? ඒක තියෙනවද? ඒක ඉවෙ මොකද කියලා? මේ ඇතට සිවුරක් පූජා කර මේ හාමුදුරන් පොඩි හාමුදුරන්. මේ පොඩි හාමුදුරන් සිවුර අර ලොකු හාමුදුරන්ට පූජා කරා. ලොකු හාමුදුරුව ප්‍රතික්ෂේප කරා. දැන් මේ පුරාට පොඩි වයරේ වර්ධ කරාක. දැන් මේක කල්පනා කර කර කරන්නේ. දැන් මේ මට මේ පූජා කරපු සිවුර ගත්තේ නෑ නේ ලොකු හාමුදුරුව. දැන් මේක ගැන මම හිතේ හිතර පවන සරණ හාමුදුරන්. දැන් මම කල්පනා කරනවා මම මේ සිවුරත් අරගෙන ගෙදර යනවා. මේක කීයකට හරි විකුණනවා. කීයකට හරි විකුණලා මුදලක් අරගෙන. දැන් එතන දැන් සිවුරු ඇල්ලගෙන ඉන්නනේ. දැන් මේ කීයක් හරි අරගෙන පොඩි මම බිස්නස් එකක් පටන් ගන්න. ඈ? දැන් අපි ගන්නෝ ලේසියෙන්ම ලේසියෙන් පුදු ගන්න තමයි කිරියක් ගන්න. විතර දාන විතර විකුණනවා. ඈ? මේක ලේසි ක්‍රමයනේ. ඒ පුකුරා කිකිලි වේකලා ඔයාලේ පටව වලකට දැන් පටව හුඟක් ඉන්නවා. එපර එලිච්චියෙක් ගන්නවා. එලිච්චියෝත් එක පටව ගන්නවනේ. ඒවත් විකුණනවා. දැන් එහෙම බලලා දැන් මම තරම් පරම පොහොසුතේ. ඈ? දැන් ඉතින් පරම පොහොසුතුණාම මගේ හැටියට දැන් මට කියන් දොරක් කරා නම් මේක දෝකුත් හරි ගසගත්තා. මේ ඔක්කොම අනාගතේ. හරි ගසගෙන ආරලා දැන් මම කරකාර කරගන්නවා. මේ හාමුදුරුවෝ මේ කියන්නේ. දැන් කොච්චර හි ගිහිල්ලාද? කරකාරයක් බැඳලා මම මේ ඈ දැන් මේ මගේ භාර්යාවත් එක්ක සතුටින් ඉනවා. මට දැන් දරුවෙකුත් හම් වෙනවා. මගේ භාර්යාවට දරුවෙක් හම් වෙනවා. දැන් ඉතින් මගේ භාර්යාව හදිසියෙන් මගේ දරුවා දෙව දානවා. මට කේන් කියනවා දෙරෝ පහල. ආරද ගැහුවේ. ඒක තමයි මෙන්න ඇති. අනාගතින් අනාගතින් දැන් පේනවා වෙනත් මේ සිත කියන එක අනාගතේ හිනුන වර්තමානයේ ප්‍රතිඵල ගන්න යනකොට ඔක තමයි යන්නේ මුරුන්දා කතාවක ආර කියන්නේ ඈ එහෙමත් කටේ ඉන්න අනාගතෙන් හිතලා වර්තමානයේ අර මුරුන්දා ඉතල කපන්නේ මුරුන්දා මුරුන්තරල් නිකුල්ලා ඔක්කොම කන්නේ ඒක වෙන්නේ ඉතල කපන්නේ නැහැ මේ මාලේ මේ නෝන මාත්‍යත් එක්ක මේ කරත්තින් එනකොට මුරුන්දාතු වදිනවා මේ මේ දොරකට තියෙන මුරුන්දා ඉතල කපනවා ඒක තමයි වර්තමානයේ ක්‍රියාත්මක කරනවා කියන්නේ. කොහොමනම් අතීත වර්තමාන අනාගත කාලත්‍රයේ තියෙන කින්නම් චින්තනයක් එක්ක. තථාගත දර්ශනයේ අතීත වර්තමාන අනාගත කාලයක් නැහැ චින්තනයක් නැහැ.
එතන පින්නක් නේ උප්පත්තිය මරණයක් නැහැ. ඒක සාන්ත අමාමහා නිවන කියන්නේ එතන. එතනපත් වෙන්න අපි හැම කෙනෙකුටම වාසනාවක් තියෙන දැන් මේ පැත්ත පෙන්නනවා. ඒ මේ පාර පෙන්නනවා. මේ පාර තව ගැඹුරුයි. ඒක නේ කිව්වේ දස කෝටියකට තප්පරේ බෙදනවා කිව්වා. තප්පරේ දස කෝටියකට බෙදනවා කිව්වා. ඒක බෙදනවා කියන එක කියන්න පුළුවන්. බෙදලා වෙන් කරනවා කියලා බෙදලා වෙන් කරලා පෙන්නනවා කියන එක තමයි මේ වැඩක්. ඒක ලේසි වැඩක් නෙමෙයි පින්නන්නේ. ඒ සෑම කරුණක් ගැඩම කියන්න මේ ප්‍රඥාව කියන ධර්මයේ චින්තනෙ ඔබ්බේ ඉන්ද්‍රියය ඉක්මවපු ඒ ප්‍රඥාව ලබලා තියෙනවා. ඒ කියන්නේ කෙනෙක් කෙනෙක් කියන්නේ කෙනෙක් ඉන්නවර නෙමෙයි කතා කරන භාෂාවෙන්. කෙනෙක් නිවන් සාක්ෂාත් කරගෙන අන්‍ය සත්‍ය කෙනෙක් ඉන්නවනම් ඒ සත්‍යයට අමා මහ නිවන් පිණිස කටයුතු කරනවා. එතකොට පින්නත් නී අර මහායානෙන් ගත්තු බෝසත්ත්ව ගුණේ මේ තේරවාදයෙන් ගත්තු මේ තේරවාද ගුණේ දෙකම වෙන්නේ දෙකක්. ඒ ඇත්ත සම්මා සම්බුදු වෙන්නේ තමාතුලින් දැකලා තමාවෙන් දෙන්නේ තමාතුලින් දැකලා දකිනවා කියන්නේ චින්තනය නෙමෙයි. එහෙනම් තමන්ම කරගන්න දෙයක්. දැන් ඔය ඇත්තට තේරෙනවා මේ කියපු දෙයින් ඒ තථාගත දර්ශනය කියන්නේ කුමක්ද කියන එක. එතකොට එහෙනම් හැම කෙනෙක්ම ওই අර්ථය ගන්නකොට සම්මා සම්බුද්ධ වෙන්න ඕන. සම්මා සම්බුද්ධ වෙනවා කියවම ඔයත් කල්පනා කරන්නේ මේ ජීවිතේ දීක වෙන්නේ නැහැ කියලා. දිත්තේ ධම්මේ සයින් අභිඥා සත්‍තිකත්වා. මේ ලබාගත් ජීවිතේ දී. අර ශාස්ත්‍රොන් ආදී වෙන්නාම ඒ විදිහට ඔයත් කල්පනා කරනවා කන් දෙක දිගට ඇදිලා බෙල්ල වටකුරු වෙලා සාක්‍ය වංශය ඉපදිලා ඈ එහෙම කරගන්න ඕනේ කියලා. ඒක නිසා තමයි මෙතු අනාගත සුජාතාව. ඇයි? ඉරිපිටි පූජා කරන්නේ. ඈ විසාකාව. ඔය විදිහට වෙන කල්පනා කරන්නේ. නමුත් පින්නන්නේ මේ භවය මේ සසර ලෝතර බුදුහාතුරු අල්ප මාත්‍රයක්වත් වර්ණනා කරන්නේ නැහැ. වර්ණනා කරන්නේ නැහැ. එහෙම වර්ණනා කරන්න බෑ. අනිච්චිත සංසාරේ මිනිස්සේ එච්ච මේ සේම වූමේ තියෙන අවස්ථාවේදී මේකේ ප්‍රතිඵල නෙලා ගන්නවා. මේක රැකී ආරක්ෂාවල උන්ට බාධාවත් තියෙන දෙයක් නෙමෙයි. රැකී ආරක්ෂා කරන ගමන්ම අමුදරුවන් රැකෙන ගමන්ම තමන්ගේ කටයුතු කරන ගමන්ම උතුම් අමාමහා නිවනටපත් වෙන්න පුළුවන්. ඒකයි මේ පණිවිඩය. ඒක කිසිම බාධාවක් නෙමෙයි. විවාහ කටයුත්ත කරගන්නොත් මේ නිවන් දකින බාධාවක් නෙමෙයි. ඒ කියන්නේ සෝතාපන්න මාර්ගඥානපත් වෙච්චත් ඒ ළමයි අපිට හදන්න. සෝතාපන්න වෙච්ච ඇත්තට බඳින්න පුළුවන්. ඒක ලෝකෝත්තර හැබැයි. ඉතින් මේ මේ බණපොතේ තේව තියෙනවා. තිබුණාට ඔය අත ධර්මයේ ක්‍රියාවට නගන්නේ නැහැ. ඔය ඇත්තුත් මේව තියෙනවා. ඔය ඇත්ත මේ කියා කියලා කියන නිසා මේ කරන්න පුළුවන් කියලා බලන්නේ මේ ධර්මයේ එහෙමද. එහෙනම් ඔබේ ජීවිතය මේ බුද්ධ දර්ශනය දෙකක් නෙමෙයි එකක්. ඒක පැහැදිලිව ඔබ දකිනවා පේනවා මේ ලෝකය මේ තථාගත මේ ලෝකේ තියෙන ආකාරයේ හැර වෙන කිසිවක් නෙමෙයි මේ කියන්නේ. තථාගත දර්ශනය. ඒක තමයි සත්‍ය. එතෙන් ඩාම සත්‍ය පුද්ගලයේ දිව්‍ය බ්‍රහ්මයේ මාරේ කියන කතාවක් නැහැ. ඒක කවුරුවක් කිව්වට කිව්වොත් සැකය තියෙන්නේ තමන්ම දැක්කොත්. රූප ලෝකේ අරූප ලෝකේ කාම ලෝකේ මේ ලෝකෝත්තර මේ ලෝකත්‍රය දැක්කනම් ඔබට පැහැදිලිව පෙනේවි එතන සත්‍ය කුද්ධිරේ කිසිම චක්‍රවාටේ අනන්ත ප්‍රමාණ චක්‍රවාටෝ එහෙම නැති. අන්නේ ඒ තථාගත දර්ශනයයි ඔබට මේ මතු කරන්න මම උදව් දෙන්නේ. නමුත් මම මේක දෙන්නේ බෑ. ඔබ මතු කරන්න. මතු කරගන්න. මම මේ පොඩි උදව්වක් කරනවා. උදව් කරන්නේ වචන හරහා. දර්ශනය හරහා උදව් කරන්න බෑ. ඒක නිසා තොප්පම කරගන්න. තොප්පම කරගන්න කියන්නේ ඒක නිසා. එන්නත් නේ බොහොම පැහැදිලි. බොහොම නිවැරදි. ඉතාව ගැඹුරු. গুপ্ত රහස්‍ය වුණා. ධර්මයක් අපට විරුද්ධ කරා. දැන් ඔබ දන්නවා ලෝතරා බුදුහාමුදුරු ලාතන් වහන්සේ දෙනමක් නොවන බව. ඒ කියන්නේ පින්වත්නි අතීතයේ යම්තරම් සම්මා සම්බුදුන් වහන්සේගේ වැඩ හිටියද
රාතන් වහන්සේලා වැඩ හිටියද එදා මේ ගෞතම බුදුහාමරගේ ශාසනයේ යම් තනමක් රාතන් වහන්සේලා වැඩ හිටියද ඉදිරියේ රාතන් වහන්සේලා වැඩ ඉඳීවිද බුදුරන් වහන්සේලා වැඩ ඉඳීවිද මේ සියල්ලක්ම ගත්තාම අයිමත් එකමයි එකයි දෙක එකයි ඒ ඔක්කොම ගත්තත් එකයි මේ තේරුණාද ඇයි මේ තේරුණාද මම මේ කියපු කතාව අතීතයේ යම්තරමක් සම්මා සම්බුදුරන් වහන්සේ පෙර වැඩ හිටියද මේ කාල සීමාව තුළ බුදුරන් වහන්සේ රාතන් වහන්සේ වැඩ ඉඳීද අනාගතයේත් යම්තරමක් බුදුරන් වහන්සේ රාතන් වහන්සේ පහළ වේද ඔය කොච්චර පාරණ එකයි එකයි කියන්නේ එකයි ඒක මම කතා කරන්නේ නැහැ ඔයත් බලන්න කතා කළ වැඩක් නැහැ බලන්න එකයි අනිත් එක එදා ගෞතම බුදුහාමරන්ගේ ශාසනය නිවන් දැක්කත් කකුසන බුදුහාමරන් කා නිවන් දැක්කත් මේ අවස්ථාවේ නිවන් දැක්කත් ඉස්සර පවුනේ නැහැ එකත් එකයි බලන්න පුළුවන් දෙක දෙකක් නැහැ ඒ කියන්නේ අපි දැන් කකුසන බුදුහාමරන් කාලේ ගියොත් එතකොට දැන් පේනවා අතීතය අනාගත අතීතය කියන්නේ මේ ඉස්සර පව වැඩි ළඟදර අතීතයක් පේනවා ඊට පස්සේ ඕනාගම බුදුහාමර බුදුනාගම එනහට කාශ්‍යප බුදුහාමර යනවා ගෞතම බුදුහාමර දැන් ඔයත මෛත්‍රී බුද්ධ වශයෙන් දැන් පාලනොත් අර කකුසන කෝණාගම කාක්ෂප ගෞතම කියන සම්මා සම්බුදුරණන් වහන්සේත් එක්ක පවුනේත් නැහැ ඉස්සරුනේත් නැහැ මේ අවස්ථාවේ පාද දැන් අපිට පේනවා ධර්ම කියන එක මොන විදිහේ දියන්නේ කියලා මොනතරම් රස ධර්මයක්ද ඔයත් අහන්න කියන්නේ මොනතරම් ගුප්තාර්ථයක්ද කියන්නේ ඉතින් පින්නක් මේ පැහැදිලිව පේනකොට ඔය අත්තන් මේ රාම ඔක්කොම කඩලයක් ඊට පස්සේ පුළුවන් ඔය අතට අර දිග බෙල්ල තියෙන ඉරාම් පර ප්‍රින්ජ එකේ දාන්න පුළුවන් හොඳයි පින්නක් නේ හුඟක් ධර්මයේ විරුද්ධ කරා හුඟක් සාධ ධර්මයක් දේශනා කරා හැම කෙනෙකුටම වැඩක් සිද්ධ වෙනවා මේක ජාති ભેදයක් කුල ભેදයක් ආගම් ભેදයක් නිකා ભેදයක් සත්ත්ව සංඥාවක් ජීව සංඥාවක් ආත්ම සංඥාවක් මේ ධර්මයේ තුල නැහැ. ඒකට එහෙම යම් කෙනෙක් ප්‍රකාශ කරනවා ඒක වැරදි. මට මේ ධර්මයේ තියෙන අනිත් එක කියලා මේ ධර්මයේ නැහැ. එහෙම කියනවා වැරදි. ඒක මුලාවක් නිසාම මොහයක් නිසාම කියන දේවල්. කිසි කෙනෙකුට අගෞරව කරන්නේ නැහැ මේ ධර්මයේ දන්නේ කෙනා. දැන් මම මේ කියුවේ ඒ ධර්මයේ ලක්ෂණ. ධර්මයේ දැක් එක්කෙන බොහොම නිශ්චලයි. යම් කෙනෙකුට සත්‍ය පැහැදිලිව උත්තර දෙනවා. තමන් කෙනෙක් හරිය කියලා කියන්නේ නැහැ. මේක මෙහෙම කියන්නේ නැහැ. අනුන්ට ඒක බලන්න තියෙන. මේක මෙහෙම කියලා කියන්නේ. දැන් ඔබට ධර්මයේ විවෘත කරා වචනාර්ථයෙන්. දැන් තියන්නේ ඔබලට දර්ශනාර්ථයෙන් මේක බලන්න මේක. දැන් ඔයද හැම කෙනෙකුටම කර්මයේ මේ සූත්‍රය කියන දේනවා සමානානේ. නමෝ තස්ස සම්බෝධං අවීරං අසවත්තං චිත්තං චරණං සිනෝවා
Thank you.